आवश्यक है। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ये ब्राह्मणावेश शब्दम् ते मे नमो देशं पालयन्तु। नमस्तु बुद्धानं नमस्तु भोजय। नमो विबुद्धानं नमो विमुद्य। विपश्चिस नमस्तु चक्षुमन्तस्स श्रीमतु। सिक्खिस पे नमस्तु सर्वभूतानुकम्पिनो। वैश्वस्य नमस्तु नाथकस्स तपस्विनो। नमस्तु कपुसन्धस्स मारसेनापमर्दिनो। कोणागमनस्स नमस्तु ब्राह्मणस्स श्रीमतो। अस्स पस्स नमस्तु विपमुक्तस्स सप्तभि। अङ्गीरकस्स नमस्तु सत्यबुद्धस्स श्रीमतो। यो इमं धम्म एषेषि सर्वदुःखापहञ्चनम्। ज्येष्ठापि भूता लोके यथाभूतम् विपश्चिसो चेतनापि। महाकारिदसारणं हितं देव मनुष्याणं। यन्नमस्सन्ति गोतमं विद्याचरणसम्पन्नं महान्तं वीतसारणं। एतेन सच्चवञ्चे दुःखावुपशमिन् एतेन सच्चवञ्चेन भयावुपशमिन्तुते। एतेन सच्चवञ्चेन शोभावुपशमिन्तुते। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। इतिविशो भगवा अरहं सम्मा सम्बुद्धो विद्याचरणसम्पन्नो सुखतो रूपविदु। अनुत्तरो पुरिषदम्मसारथि सत्था देव मनुष्या। बुद्धो भगवाति इमे हि नव हि मे समन्नागतं सम्मा सम्बुद्धं शरणं गच्छा। सम्मा सम्बुद्धं शिरसा नमामि। साक्षातो भगवता धम्मो सन्दिशिको अकारिको। एहि पश्चिको ओपनयिको पश्चात्तं वेदितं विञ्ञूहीति। इमे हि चैर्गुणैः समन्नं धम्मरतनं शरणं गच्छामि। धम्मरतनं शिरसा नमामि। सुपाटिपन्नो भगवतो श्रावकसङ्गो। उजुपाटिपन्नो भगवतो श्रावकसङ्गो। न्यायपाटिपन्नो भगवतो श्रावकसङ्गो। सामीचिपाटिपन्नो भगवतो श्रावकसङ्गो। यदिदं चत्वारि पुरुषयुगा अठ पुरुष पुराएष श्रावक आहुनेयो दक्षिणेयो अञ्जलि करणीयो
अनुत पुण्य क्षेत्र लोकसाधि इमे नवहि गुणे समन्नागत संघरतनं शरणं गच्छामि संघरतनं शिरसा नमामि एतेन सच्चरं दुःखोपशमिन्तु ते एतेन सच्चरं भयोपशमिन्तु ते एतेन सच्चरं रोगोपशमिन्तु ते नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स इं सच्चं गवेसि धन सावट मातृका वसंटे कि सख्यम गवेसि मे मातृका अप हमकने तथागत दर्शने दकिन गतियुत मातृका सत्य गवेश सत्य तथागत दर्शनी निकाय अब सापेक्षावादी चिंतन पिलगा सत्य हया मे मस्त दकिन दे अब सत्य कने आन दे तब सत्य नाशन गरुणबन गंधसु अभी सत्य पीला दिव्यंग रसय तब सत्य आयन लबन स्पर्श अभी सत्य क्रमे मे धर्म पहा ऐस कन नाशे दिवसारे मे खुण पहा रकम धम्म के मे की सारे करता हम मे कर्ण पहे मैं सारे तो मैं मन मन धम्म से पील करता हम हाया अभी सत्य ऐस कन नाशे दिवसारे मन मे करता मैं धर्म एक अभी हेम के धरागे उसल धर्म मेन धर्म मे धर्म सियाल्लाक अंतर कर्तव्य सियाल के अर्थ धर्म धरागे उसल अर्थ धर्म हस करनाश दिव शरीर मन पिन्न मे तम षड धर्म षड्या हय धर्म हस कण नाश दिव शरीर मन ये षड धर्म लोके श्यामदाम षडर्म नमस्ती नाथ ने सद्धर्मी परम दुर्लभ है दूर सद्धम परम दुर्लभ मुखद मे सद्धर्मी ज्ञान मुखद मे षडर्मी षड्ञानी पाले हय हयधर्मी हयधर्मी तमें अस अन नाशे दिव शरीर मन मे हय लेकिन तब आयकड़ बन के तब आयकड़ धर्म दिशा करेंगे हय धर्म सद्धर्मी इतना सुलभ नहीं शील दूर दिशा करें सद्धर्मी परम दुर्लभ कद मे सद्धर्मी सद्धर्मी अपम अदर्म एस खन नाश दिवस मन इतना हय मे हय तु सत्य पुज्गले आत्म्या जीव्या ममे इन आखिर पीड़ा कटकोट हाथ मुन तमंगे एस कन नाश दिव शरीर मन ये अरगन मे धर्म हयतु सत्य पुज्गले आत्म्या जीव्या दिव्य ब्रह्मे मारे याके मे विधी कौर हर इन वकील पील मेकट की अन्न मे इंद्रियो लाग धर्मिया सत्य दुष्टि धर्म सत्य शरीर वाल हताप अभी लाग मुखा मे शरीर हत
ඇසෙන් ගත්තද කනෙන් ගත්තද නාසයෙන් ගත්තද දිවෙන් ගත්තද කයෙන් ගත්තද මන ධම්මයෙන් ගත්තද මේ තුල සත්‍යෙ ඉන්නවයි කියලා කරන කටයුතු. එදින මේක පිළි අරගෙන අපේ එහෙම පිළිගන්නවා නම් ඒ දේශනා කරන ධර්ම සත්‍යම නෙමෙයි. සද්ධර්මය කියන්නේ මේ හත දැනගෙන මේ හතෙන් නිදහස් වෙන. මේ හතෙන් නිදහස් වෙන නම් දර්ශනීයම තියෙනවා. චින්තනෙන් බෑ. ඒ දර්ශනීය දැකලා යම් ධර්මයක් කියනවා නම් ඒ ධර්මය ලෝතරා භාවිත කරන එන්න බලන්න. ඒව බලව කියන කෙනෙක් ඉන්නවා. බලන්නේ වටපිටාව නෙමෙයි තමන් දිහා. තමන් කියලා පුද්ගලෙක් වශයෙන් නේ බලන්නේ තමන් කියලා පුද්ගලෙක් නැතුව. ඉතින් මේ ධහම බොහෝ දිනාට ගැඹුරු වගේ පෙනුණා. මේක තමයි අපි දැනගත යුතු ධහම. මේ ධර්මයේ දැක්කොත් අපිට කියන ප්‍රයෝජනේ මොකක්ද? මේ ජීවිතේදීම සම්මා සම්බුද්ධ කියන පදවිය ළඟ. මේ වචන කියනකොට ඔයත් බයයි. හරි බයයි. බුදු වෙනවා කිව්වොත් ආපෝ ඒක සම්පූර්ණ අපිට අවලංගු කළ තියෙනවා. බුදු වෙනවා කියන්නේ පින්නත්නේ උප්පත්තිය මරණය ජරාව ව්‍යාධිය මේ කියන ධර්ම හතරේ නිදහස් වෙන. ඒකට තමයි අපි පන්සල ඉගෙන ගත්තේ අපේ හාමුදුරුවෝ කියන බණක් කියලා අහලා අජරාමර නිවන් සම්පත්තිය ලැබේවා. අජරාම මොකද මේ කියන්නේ? මොකද මේ අජර කියන්නේ? මොකද මේ අමර කියලා කියන්නේ? අජර අමර. අජර කියන්නේ ජරාව නැති. අමර කියන්නේ මරණය. ඒතර බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මයේ ජරාව මරණය නෑ. ඒතර ජරා මරණය ගැන ධර්මයක් දේශනා කරනවා නම් ඒක බුදුහාමුදුරුවන්ගේ නෙමෙයි. ඒක වෙන කාගේ හරි. මේක ටික පැහැදිලි තියෙනවා. තාවෙදීෙන් කියනවා. ඔබ හැම කෙනෙක්ම මැරිලා උපදිනවා කියලා පිළිගන්න. මැරිලා උපදිනවා. මැරිලා උපදින්නේ මිනිස්සෙක් විතරක් නෙමෙයි තිරිසන් සතෙක් වෙලා, දෙවියෙක් බ්‍රහ්මෙක් වෙලා. එහෙමනම් මේ විදිහට උපදිනවා කියලා ඔබ කියනවා. එතකොට එහෙම උපත්යක් තමයි ඔයක බලාපොරොත්තු වෙන්නේ. මතු මැත්තේදී මේ ජීවිතේදී බැරි නම් ඊළඟ ජීවිතේ නිවන් දකින්න. එහෙම ධර්මයක් නෙමෙයි බුදුහාමුදුරන්ගේ කතා. මොකද ඔයත් හොඳ බුද්ධිමත් හාමුදුරුවෝ ඉන්නවා ඉහිල්ලා අහලා බලන්න. ධම්මචක්කප්පවත්තන සූත්‍රය ගත්තා. ලෝතර තථාගත සම්මා සම්බුද්ධ වහන්සේ දේශනා කරන්නේ මොකද්ද? ඒ සියලුම ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පින්නත් නේ පුජ්ජලේ කියන කියන්නේ. පුජ්ජලේ කියන කියන්නේ ආත්මයක් ජීවයක් කියන කියන්නේ. සත්ව විග්ගල ආත්ම කියන දෘෂ්ටියෙන් කියන බුද්ධාම තොරයි. එතකොට සම්මා සම්බුදුරන් වහන්සේ කෙනෙක් උපත්ය මරණය ජරා ව්‍යාධිය කියන ධර්ම කියා දෙන්නේ. ඒ හතරෙන් නිදහස් වෙනවා. අපි පිළිගන්නේ උපත්ය ජරා ව්‍යාධිය මරණය. වචන අර. ඔබත් මේ උපත්ය ජරා ව්‍යාධිය මරණය මේ මොහොතේම ගල ගන්නවා ඕන නම් මේ තථාගත දර්ශනේ දැකියි. හැමෝටම පින්නත් මේ ඒ දකින්කොට සාල ගෞරවයක් තියෙන මේ දාස් වල ඔබ කවුවක් නාම ප්‍රශ්නයක් තමයි. ඒ විදියට ඔයතර දකින්න සලස්වනවා. හැම කෙනෙකුටම බුද්ධත්වයේ හිමි. ඒ කියුවේ මෛත්‍රී බුදු සාසනය. ගෞතම බුදුහාමුදුරන්ගේ සාසනේ පිළිවෙත් කරපු ඔබ ඔබගේ සසර ගමන නවත්තන්නේ මෛත්‍රී බුදු සාසනය. හොඳට තේරුම් ගන්න. ඒක නිසා දැන් කාලේ එළවෙලා තියෙන බුදුන් දකින්න. මේක අමාරු ප්‍රශ්නයක් නෙමෙයි. ප්‍රශ්නේ වහගෙන තිබුණේ. ඒ වහපු ප්‍රශ්න මතුවා. ඔබ ඉගෙන ගන්න තියෙන්නේ. ඒ කියන්නේ සියලුම තථාගත සම්මා සම්බුදුරන් වහන්සේලා ධර්ම දේශනා කරනකොට ධර්ම දේශනා කරන විලාසයක් තියෙනවා. ඒක අපි දැනගන්න. කොහොමද බුදුහාමුදුරුවෝ ධර්ම දේශනා කරන්නේ? කාලයෙන් වැහෙන නිසා අපිට පේන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ ධර්ම දේශනා කරන්නේ පින්වත් නේ. පළමුවෙන්ම අපි මේ ධර්මය බලන්න අපි අරගෙන. අහන්නේ නෙමෙයි. ධර්මය බලන්න අපි. මේ ධර්මය බලන්න අපි අත්තන්ගේ ස්වභාවය ඉස්සෙල්ලා කියන්නේ බුදුහාමුදුරුවෝ. ඊට පස්සේ උන්වහන්සේගේ ධර්මයේ දේශනා කරනවා. මේක තේරුණාද?
සියලුම සම්මා සම්බුදුන් වහන්සේ ධර්ම දේශනා කරන්නේ කොහොමද? සියලුම ධර්මයේ තියෙන්නේ මේ විදිහට. පොත්පත්වල ලියලා තියෙන්නේ මේ දෙයට විදිහට නැත්තම් ඒ පොත වැරදි. මොකක් ගැනද කියන්නේ බලමින්ම? පළමුවෙන්ම මේ ධර්මයේ බලන්න එන කට්ටිය. ඒව බලව කියන ගුණය තියෙන්නේ. මේ ධර්මයේ බලන්න එන කට්ටිය ගැනයි බුදුහාමුදුරුවෝ පළමුවෙන්ම කියන්නේ. ඒ කියන්නේ ඔබලා ගැන. ඊළඟට දේශනා කරන්නේ උන්වහන්සේ දේශනා කළ ධර්ම. ඒක තමයි විලාසය. ඒ කිය මොන වණක් කිව්වත් මොන සූත්‍රයක් කිව්වත් ඒ විතරයි මේ ධර්ම සූත්‍රය යන්නේ. පළමුවෙන්ම මේ අහන මේ ධර්මයේ දකින ශ්‍රාවක වෙන්න තැන ඉස්සල වෙන්නේ. ඊට පස්සේ බුද්ධහම උන්වහන්සේ වෙන්න. ඒ නිසා තමන්ට කැමති නම් තමන්ගේ වැඩේම කරගෙන යන්න පුළුවන්. තමන් කරගෙන යන්න වැඩේ. ඒක බෙන්වට පස්සේ. ඔහොම එහෙම නැත්තම් මේ බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මයක් එන්න පුළුවන්. ඒක වචන වලින් කියනවා නම් ඒ වචන වලින් කියවුත ඒක ගැලපෙන්නේ නැහැ. තුම්මේ කිච්ඡං ආඩප්පං අක්ඛාකාරෝ තථාගතයන්. තථාගතයන් වහන්සේගේ ධර්මයේ පෙන්නනවා. වෙන මොකද කරන්නේ? තථාගතයන් වහන්සේලා බුදු කරවන්නේ නැහැ කියන කෙනෙක්. එහෙම දෙයක් කරන්නේ නැහැ. බුදු කෙනෙකුටවත් බෑ කෙනෙක් බුදු කරවන්න. නමුත් වෙනන්නේ මේ බුද්ධ කියන උපත්ය ජරා ව්‍යාධිය මරණයේ ශක්තිය තමන් ළඟ තියෙනවා. ඒක මත කරගන්න ධර්ම දේශනා කරන. ඒ නිසා උන්වහන්සේ කියන්නේ ඒ ධර්මයේ පෙන්නලා තොප තොප්ම කරගන්න. තොමේ කිච්ඡන් ආතප්පං අක්ඛාතරෝ තකාර. තථාගතයන් වහන්සේගේ ධර්මයේ මත කරනවා ඔබලා ධර්මයේ දකින්න. ඒක කඩපාඩම් කරලා හරියන්නේ නැහැ. වචන ඉගෙන හරියන්නේ නැහැ. වචන ඉගෙන ගන්න නැහැ මේක දකින්න ධර්මය. එන්න බලන්න. හැමදාම අපි ඔක් කියන. ධර්මයට නමස්කාර කරනකොට ධර්මයෙන් නමස්කාර කරන ගාථාවක් අපි ගන්නකොට ඒහි පස්සිකෝ භගවතෝ ධම්ම භාග්‍යවත් තථාගත සම්මා සම්බුදුන් වහන්සේ ධර්මය එව බලව කියන ගුණයෙන් යුක්තයි. පින්නත්නේ දැන් අපි ඇවිල්ලා තියෙන මේ 2012 අහන ධර්මකට නෙමෙයි ධර්මයේ දකින ධර්මය. හොඳට සීගෙට ගන්න. දකින ධර්මය. දකින්නේ කොහෙවත් නෙමෙයි වටපිටාවේ නෙමෙයි Taman තුල. බම්බයක් පමණ ශරීරේ. එක තමයි ත්‍රිපිටකේ. වෙන ත්‍රිපිටකයක් නැහැ. සිද්ධාර්ථ කුමාරයෝ බුදු වෙන කියුවේ ඒ පොත. වෙන පොතක් නෙමෙයි. මේ බම්බයක් පමණ ශරීරේ. බම්බය කියලා කිව්වහම අපි බම්බය කියලා ගත්තහම අර්ථය ටිකක් වෙනස් කරලා ගන්න. අපි මම මේ කියන්නේ අඟල් 12. අඩි 1යි අඩි 6 බම්බයයි. මෙතන මේ බඹය කෙනකින් පෙන්නන්නේ ඒකට අපි බඹය කියලා කියනවා. නමුත් මෙතන බඹය කියන්නේ හැමෝටම සාධාන ධර්මයක්. මිම්ම නම් හයයි. මේක මිම්මක්. මොකද මේ මිම්ම ඇස කන නාසය දිව ශරීරයේ මන. මෙතන හයයි. ඔක තමයි බඹය. ওই බඹය කුඩා ළමයටත් තියෙනවා මහල්ලටත් තියෙනවා. කාටත් එක සමානයි. ඒක බඹයක් කියලා කියන්නේ මොකද්ද? ඇස කන නාසය දිව ශරීරයේ මන. මේ හය. මේක තමයි ශරීරය. මේක තමයි උඩාදරුවට මහල්ලත් මේ හැම තියෙනවා. බඹයක් පමණ ශරීරයේ ලෝකය. ඒ ලෝකෙ වෙන කොහෙවත් නෙවෙයි මෙතනයි පණවන්නේ බුදුහාමුදුරුවෝ. මේ ලෝකෙ නිදහස් වීමත් එතනමයි තියෙන්නේ. වෙන කොහෙවත්. එහෙනම් තමාතුලින් බලන්න. එන්න බලන්න කියලා තමාතුලින් බලන්න. මේ කියන ධර්මය සෑම දෙයක්ම තමන් බලන්න. මේ තමන්ගේ පිටස්තර ධර්මයක් මම එකක්වත් දේශනා කරන්නේ නැහැ. ඔබලාට තම තමන්ට කියන ධර්මයක් හරියට බලන්න. ඒක ඒකයි ධම්මයක් කියලා කියන්නේ කියලා. උදාහරණයක් කියනවා. උදාහරණයක් කියනවා මේ. අපි කියනවා මේ අපි ගන්න සුනීත. සුනීත කියන්නේ يعني හොඳ චරිතයක් ඔබලා දන චරිතයක්. සුනීත කියන්නේ දාල උතුරා බුදුහාමුදුරන් කාලේ වසුරු කඩ. වසුරු කඩ කියන්නේ අසු කඩ. කරකයාගෙන ගිය මිනිස්සෙක්. එයයි එයයි ක්‍රස්තාවට කරේ අසුචි අධි. එස් අපේ කතර සෝදේ. තොනේ එදා සමාජයේ අදුණත් එහෙම. එදා සමාජයේ එතුමන්ට බෑ බුදුහාමුදුරන්ට යන්න. ආරේ සොනි. ඒසා ලෝත්‍රා බුදුහාමුදුරු සොනි කරනකට බැරි. වැඩලා එකම ධර්මය දේශනා කරේ. පොඩක් වචන කිව්වේ නැහැ, පාළි කියන්නේ නැහැ. සුනීත
ඔබ කැමතිද වසුරුකව බිමට බලන්න? සිංහල භාෂාවෙන් කියනවා ඔබ කැමතිද අසුර ඒ කියන්නේ වසුරු කඩ බිම තමයි. ඒ මිනිස්සු විවිධ කාලෙම වසුරු කඩ ඇද්දක තමයි කරේ. ඒ වචනේ කියලා ඉවරනවත් එක්කම කිසිම කතාවක් නැතුව වසුරු කඩ බිම දැක්කා. ඒ කියන්නේ දර්ශනද? ඉතලා කිව්වේ වෙන ගොඩාක් බණ කිව්වේ. ඉතින් පින්නන්නේ අපි මේ කියන්නේ ඒක අහපු කතාවක් විදිහට අනේ සුනීතට බණ කියලා සුනීත බුදුන් දැක්කේවනේ නිවන් දැක්කනේ. මෙන්න ඒක දැන් අත කඩ කරන්නේ මේ විදිහට. නෑ පින්නන්නේ. මේක ධමචක්ක. එදා ඒ සුනීතට ඒ ධර්ම දේශනා කරාම සුනීත බුදුන් දැක්කා. දැන් මෙතන මේ ඉන්නේ කවුද? මේ ධර්මයට අහුම්කන් දෙල මේ බලාගෙන ඉන්නේ කවුද? සුනීතලා. ඔබ සුනීත නෙවෙයි කියලා ඔබට කියන්න බෑ දැන්. අය මේ ධර්මය අහනකොට ඔබ සුනීත වෙනවා. ඒකට ඔබ කල්පනා කරාවේ මම වසුරු කරාදින් නෑ නේ. මම මේ අහවල් අහවල් රස්සාවල් කරන්නේ. මම වසුරු කඩක් කරින් නෑ කියලා. ඔබල කවුරුත් කරන්නේ සුනීතමයි. ඒ සුනීතේ රස්සාව. මෙතන මේ සුනීතේ රස්සාව කරනකන් තමන් කරන දේ. බලන්න ඒක නෙවෙයි කියලා. ඒකයි ධම්මචක්කය කියන්නේ. ඒ කිව්වම තමන්ට අයින් වෙන්න බෑ. මේ වසුරු කඩ කියලා කියන්නේ කොහෙවන්නේ තමන්ගේ ශරීරය. මේ නූල් දෙක මේ රැහන් දෙක මේ කඩේ තියෙන රැහන් දෙක තමයි ආස්වාද ප්‍රාසාද. ආස්වාද ප්‍රාසාද. ආස්වාද ප්‍රාසාද කියන්නේ මේ රැහන් දෙක තියෙන තුරු මේ කඩ අරන් යනවා. ගඳ ගන්න නැති. මේ එක පොටක් කැඩුණොත්. විතරකවත් තියාගන්න. මේ ආස්වාද කියන්නේ ඉහළට ගන්න උස්ම නැතුව ඇරියොත් මෙතන පහළට ගත්ත උස්ම ආවත් ඉහළට ගත්තේ නැත්නම් මේක එහෙම පිටින්ම ගඳ ගන්න අසුචිතක. එතකොට පින්නත්නේ මෙතන එහෙම නැති කෙනෙක් ඉන්නව නම් නැකිරලා කියන්නකෝ මට එහෙම නැහැ කියන. එතන මට මතකම කියුවා. අන්න මේකයි ධම්මසත්තවතු සූත්‍රය කියන එකට තමන් තුලටම දාලා බලන්න ඕනේ. එතකොට අපිත් කියන්නේ වසුත් කඩමයි. හැම තමයි උපත්යෙන් ගත්තාම අපි හාව මහත්ක වෙන්න පුළුවන්, වලල් මහත්ක වෙන්න පුළුවන්, ගුරුවරු වෙන්න පුළුවන්, නොඑක් වෙලද වෙනද ව්‍යාපාර කරන ඇත්ත වෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් දැන් අපි කවුරුත් මේ ධර්මය අහනකොට එක දැනකට ආව වසුරු කඩ අරගෙන යනවා. මේක නෑ කියලා කියන්න බෑ කාටවත්. මේකයි ධම්මචක්කය කියලා කියන්නේ. ධම්මචක්කය කියන්නේ මේක පෙරලීගෙන පෙරලීගෙන අපි ළඟට ආව. මේ පෙරුණන් පස්සේ අපිත් මේ වසුරු කඩෙන් නිදහස් වෙන්න ඕන. ඒ වසුරු කඩෙන් නිදහස් වෙන නම් උපත්ති මරණය ජරා ව්‍යාධිය කිරේ නැති වෙනවා. ඒක එතෙන්ටපත් වෙනවා. හොඳයි. අද දවස ගැන කතා කරමු. මොන මම මෙහෙම කරන්නේ. අද දවස ලංකා වාසීන් උතුම්ම දවස. ඒ නිදහස. ඉතින් රජයේ ඇත්ත නිදහස සමරන නොයෙක් නොයෙක් ඇත්ත නිදහස සමරන. දැන් අපිට නරකද නිදහසට කැමරෙවෝ ලකින්ද? හා සීගිරීමක් වශයෙන්. හැබැයි පින්නත් නියම නිදහස සමරන නම් මෙතෙන්ට මෙන්න. වෙන කොහෙවත් නෑ. නිදහස මොකක්ද අපිට තියෙන නිදහස? පින්නත් මේ ඇසකන නාසය දිව ශරීරේ මන ක්‍රියාත්මක වෙනකන් අපිට නිදහසක් නෑ. මේ සියලුම භව බන්ධනේ නිදහසනොත් තමයි අපිට නිදහස් තියෙන්නේ. එතෙක් ඒක අපිට නිදහස නැහැ. අපිට නිදහස කියලා කිව්වට විශාල කරදරයක් ගින්න ගොඩ ඉඳගෙන කියන්නේ. වටපිට බල බල දුව දුව තමයි නිදහස සමරන්නේ. නියම නිදහස වෙන නම් සියලුම බන්ධන වලින් නිදහස් වෙන්න. මේ ඉන්ද්‍රිය හැටි. මේක හිතන ගැඹුරු තැන. ඒක වැඩි හුරු නැහැ ඔය ඇත්තන්ට. නියම නිදහස සමරන නම් මේ ඉන්ද්‍රිය හරහා තියෙන සියලුම බන්ධනයන්ගෙන් නිදහස් වෙන්න. අන්න එතකොට නියම නිදහස් තියෙනවා. ඒ කියන්නේ උපත්ය ජරා ව්‍යාධිය මරණ නැතුණන් පස්සේ තමයි නිදහස් තියෙන්නේ. ඒ ඇති නිදහස ගැන කියනවා. ඔක තමයි තථාගත දර්ශනේ පෙන්වන නිදහස. හිඳුව බැඳීමක් තියෙන බෑ පෙන්වන. සියලුම බැඳීම් වලින් නිදහස් වෙන්න. ඒකයි නිදහස. එහෙම නිදහසක් අපිට කරන්නේ නැහැ. ඒ නිදහස ලබා ගන්න නම් මේ තථාගත දර්ශනේ දිහාම බලන්න. උපත්ය ජරා ව්‍යාධිය මරණ නැති. එතෙන්ට ඇවිල්ලායි අපි මිනිස්සෙක් කියලා අපසර හැරෙන්නේ. නැත්තම් බලන්න. ඒ එහෙම හැරෙනකොට
අපි දාගත්තු මට අපි දාගත්තු අදහස් අපි දැනගත්තු දේවල් බොහෝ තියෙනවා. ඒවා අපිට අත්‍යවශ්‍ය වෙනවට මේ ධර්මයේ දකින්න. ඒකයි අපි දැනගන්න. අපට මකන්න බැරුව අපේ හත්බුදු පරම්පරාවෙන් ඉඳලා එන දෙයක් තියෙනවා. අපි උපන්නා. උපන්න හැම කෙනෙක්ම සත්‍යව මැරෙනවා. අපි එහෙම අහලා තියෙනවා. ඒ මැරෙන ඉතෙල්ලා ජරාටපත් වෙනවා. ඒ වගේම ලෙඩ වෙනවා. මේ කියන ධර්ම හතර උපන් සත්‍යයට පුළුවන්. පින්නත්නි මේ ධර්ම හතර ගැන කතා කරනකොට සිද්ධායි කුමාරයෝ මේ ධර්ම හතරට යටත් වෙලා හිටපු කෙනෙක්. නමුත් සිද්ධායි කුමාරයාට දිවාපියන්ගෙන් හැම වෙච්ච රම්ය සුරම්ය සුබ මාලිග රජකම මේ ඔක්කොම තිබුණා. මාලිගාවේ තමයි හිටියේ. පින්නත්නි එතුමත් මාලිගාවෙන් නැකමැති නෑ. අපි සැප සම්පත් ඉඳගෙන ඉන්න කැමැති නෑ. එහෙම යම් කිසි කෙනෙක් කියනනම් සැප වෙන්නේ නැහැ කැමැතිය කියලා නම් එයා මානසික වෙඩික් වෙනවා. හවුරු සැප වෙන්නේ නැහැ. සිදුවෙච්ච කුමාරයෙක් කැමති. මම මේ සිදුවෙච්ච චරිතය ගත්තේ ඒ වගේ චරිතයක් මේ ලෝකේ මෑත කාලෙක පහළ වෙනවා. හවුරු දිගස් ගන්නකට කලින් පහළ වුණත් ඒ චරිතයක් තමයි සිදුවෙච්ච කුමාරයෝ මිනිස්සෙක් වශයෙන් වපන්න. ඒ දෙමව්පිය ඉන්නවා. මහා මායාදී සුද්ධෝදන රජු ඒ අමතක. මේ සිදුවෙච්ච කුමාරයෝ ඉපදිනවා. මේ විස්තර ඔය දන්නවා. මේක නැවත ඔයතන මතු කරන්නේ යමක් බෙලින්දයක් වෙන. සිදුවෙච්ච කුමාරයා උප්පත්තිය මරණයට උනා. ඇයි දෙමව්පිය පිළිගැරගෙන තුන උප්පත්තිය මරණ. ජරා ව්‍යාධිය තුමුණා. මේවා එතුමා නැති තැනක් සෙව්වා. මාලිගාවේ දෙනම සෙව්වා. මාලිගාවේ කිසිම කෙනෙක් සමර්ථ නැහැ මේකට උත්තර කියන්න. ඒ පාර සමාජයෙන් බැහැර වෙලා වෙන මේ පොදු ලෝකෙට සම්බන්ධ වෙලා ඒ සමාජයේ සම්පූර්ණ සමාජයට බැහැලා ගෙවල් දොරවල් ඇත්තරලා සෙව්වා. මොකද සෙව්වේ? උප්පත්තියේ ජරාව ව්‍යාධිය මරණය නැත්තම්. එතකොට පින්නන්නේ අපට ඔක නැද්ද? අපට ওই හැතර නැද්ද? ඇයි සිදුවෙච්ච කුමාරයා ඔච්චර සැපටිව ලෝක සිද්ධු? පින්නන්නේ සැප විඳින්න කැමති කවුද? සැපයට අකමැති කෙනෙක් නැහැ. නිරන්තරයෙන්ම හරියටම සැප විඳින්න ඕන නම් මේ හැතර නැත්තම් එතන හොඳටම සැප විඳගෙන ඉන්න පුළුවන්. උපත්ය මරණයයි ජරා ව්‍යාධිය නැත්තම් සැප විඳගෙන ඉන්න පුළුවන් හැමදාම. ওই හතර නැත්තම්. ওই හතර සැප විඳින්න බාධාවක් කරනවා අපිට. උපත්ති ලැබුව අපිට ජරාටපත් වෙනකොට අපිට සැපක් නැහැ. ලෙඩ වෙනකොට සැපක් නැහැ. මරණයටපත් වෙනකොට අපට අවුරුදු දුක් වෙනවා. මේ විදිහේ තත්ත්වයක් අපිට උදා වෙලා තියෙනවා. ඇත්ත වශයෙන්ම මේකින් ජය ගන්න බැරිද අපිට? ඒකයි ප්‍රශ්නේ. අද මේ නිදහස් සමරන වගේම අද ඔය කියුම් ගන්න මේ අපි ආවේ මෙන්න මේ ප්‍රශ්නයට. මේ ප්‍රශ්නෙට බුදුහාමුදුර උත්තර දෙයක් කියනවලු. සම්මා සම්බුදුරණන්. ඔව්. ඉන්නත් මම ඔයතර සරලව ගන්න. බුද්ධ දේශනාවේ විලාසයක් තියෙනවා කියලා කිව්වා. ඉස්සර වෙලා කියන්නේ ඔබලා ඉන්න තැන. බුදු මෙන්න ඔබලා ඉන්න තැන බුදුහාමුදුර කියපු හැටි කර්ණීය මේ සූත්‍රය. මම කර්ණීය මේ සූත්‍රෙ පෙන්නනවා. විගත මිද්දු මේ කර්ණීය සූත්‍රයේ තියෙන පාඩයක් කියන්නේ විගත මිද්ධු ඒකං සතින් අදිත්තේය බ්‍රහ්ම මේතං විහාරං ඉදමාව. මෙන්න මේ වචනේ මේක හදවත් වලට එන්න ඕනේ. මේක පිටින් බගින් නෙවෙයි තියෙන්නේ. ඔබේ හදවත් වලට එනකම් මේක බලන්න ඕන. විගත මිද්ධු ඒකං සතින් අදිත්තේය බ්‍රහ්ම මේතං විහාරං ඉදමාව කියන පාඩේ හොඳට පැහැදිලිව තේරෙනවා. මොකද මේ වි කියන වචනේ වී කියන වචනේ තමයි උපසර්ගය. මේ වී කියන වචනය ඊළඟට ඊළඟ වචනේ ගත වී ගත. ඒ වියන්න කියන වචනේ දැම්මම සිංහල භාෂාවෙන් ගත්තොත් ඊළඟ වචනේ නැහැ කියන අර්ථය එනවා. වී ගත කියන්නේ ශාරීරියේ නැහැ කියන එක. වී ගත කියන්නේ ශාරීරියේ නැහැ.
එතන මේක දර්ශනේ නිසා ඊටතරේ පුළුල් අර්ථයක් එන්නේ. දර්ශනේ ගැන මම කතා කරන නිසා ඊටතරේ පුළුල් අර්ථයක් එන්නේ. විගත කියන්නේ ශාරීරියේ නැහැ කියන අර්ථය. නමුත් මෙතන මේ ගත කියන එක ඔයතර පැහැදිලි වෙන්න ඕන නිසා මම මේ ගත කියන එක දර්ශනයට එන විදිහට මම පෙන්නනවා. ඔබේ මස් ඇසෙන් බලන අවස්ථාව ගත. ඔබේ මස් ඇසෙන් බලන අවස්ථාව ගත. එතකොට සම්පූර්ණ ශරීරයක් එක. ඇහෙන් බලන අවස්ථාව. කනෙන් අහන අවස්ථාවයි ගත. ඒක සම්පූර්ණ ශරීරයක්. නාසයෙන් ගඳ සුවඳ ගන්න අවස්ථාව ඒකයි ගත. ඒක සම්පූර්ණ ශරීරයක්. දිවෙන් රස ගන්න අවස්ථාව ඒක ගත. ඒක සම්පූර්ණ ශරීරයක්. කයෙන් ස්පර්ශ ලබන අවස්ථාව ගත. ඒක ශරීරය. එතකොට අපේ ශරීරේ කොච්චර තියෙනවද? පහක් තියෙනවා. ඇසෙන් බලනවා, කනෙන් අහනවා, නාසයෙන් ගඳ සුවඳ ගන්නවා, දිවෙන් රස ගන්නවා, කයෙන් ස්පර්ශ කරනවා. විගත. විගත කියන්නේ ඇහෙන් බලන්නේ නැති. කනෙන් අහන්නේ නැති. නාසයෙන් ගඳ සුවඳ ගන්නේ නැති. දිවෙන් රස ගන්නේ නැති. කයෙන් ස්පර්ශ ලබන්නේ නැති. එතකොට මනසම වශයෙන්ුත් දන්නේ නැහැ. ඒ අවස්ථාව එහෙම ධර්මයක් තමන් ළඟ තියෙනවද කියලා බලන්න. එන්න බලන්න කියලා කිව්වේ ඒකයි. දැන් බලන්න. තමන් ළඟ එහෙම ධර්මයක් තියෙනවද? ඇහෙන් බලන්නේ නැති, කනෙන් අහන්නේ නැති, නාසයෙන් ගඳ සුවඳ ගන්නේ නැති, දිවෙන් රස ගන්නේ නැති, කයෙන් ස්පර්ශ ලබන්නේ නැති. මන දැම වශයෙන් දන්නේ නැහැ. එහෙම අවස්ථාවක් ඔබේ ළඟ තියෙනවද? වටපිටාවේ නෙමෙයි. තමන් ළඟ තියෙනවද? තියෙනවද නැද්ද? ඈ නැද්ද? තියෙනවා. කියුණාට දන්නේ නැහැ. ඒක අපි කතා කරන්නේ වචන හරහා තද නින්ද කියලා. තද නින්ද ඇහෙන් බලනවද? කනෙන් අහනවද? නාසයෙන් ගඳ සුවඳ ගන්නවද? දිවෙන් රස ගන්නවද? කයෙන් ස්පර්ශ ලබනවද? මනසෙන් වශයෙන් ගන්නවද? එතකොට මේ හැම කෙනෙකුටම එහෙම අවස්ථාවක් තියෙනවා ලෝතර බුදුහාමුදුරු මතකලක් තියෙනවා. කන්නේ මිසු. විගත. විගත කියලා කියන්නේ ඇහෙන් බලන්නේ නැති, කනෙන් අහන්නේ නැති, නාසයෙන් ගඳ සුවඳ ගන්න නැති, දිවෙන් රස ගන්න නැති, කයෙන් ස්පර්ශ ලබන්නේ නැති. මනසෙන් වශයෙන් ගන්න නැති අවස්ථාවක් අපේ ළඟ තියෙනවා. මේක පරම සත්‍යය. දැන් බලන්න ඕන. ඒ බැලුවාම පේනවා තමන්ගේ කතරේ. මිදු කියලා කියන්නේ ඒ තදනින්නේ මිදුණා. එහෙනම් අවදි වුණා. අනේ විගත මිදු කියන්නේ තදනින්නේ අවදි වෙලා. දැන් ඔය ඇත්තත් හැම කෙනෙක්ම තදනින්නේ අවදිද මේ ඇවිල්ලා ඉන්නේ. නැද්ද? එහෙම නෙමෙයිද? තදනින්නේ අවදිලා. ඒතන් සතින් අදිත්‍යය. සතිය. සතිය කියන්නේ සතිය කියන වචනේ නොනින් මෙනෙහි කිරීම. යෝනිසෝ මනසිකාරය අවදිය මේ සමාන වචන. අදි වචන කියලා ඒකට කියන්නේ ඒ සතිය කියන එකට සමාන වචනයක්. නොනින් මෙනෙහි කිරීම. යෝනිසෝ මනසිකාරය අවදිය එළඹ සිහිය මේ විදිහට වචන පාවිච්චි කරනවා. ඒවන බෞද්ධයෙකු වහම ওই සිහිය ගැන හොඳට දන්නවා. අනිත් කාටත් කියන්නේ. ඒරෝ එයට සිහිය පාවිච්චි කර ගන්නවා. ඒත් බණ භාවනා කරනත් සිහිය ඕන. සිහියට බණ කරන්න බැහැ. දැන් සිහිය පවත්නවා. කොහෙද? තදනින්නෙන් අවදි වෙලා. කොහෙද සිහිය පවත්න්නේ? මේ අපි කරන දේ ගැන කතා කරන්නේ. අපි සිහිය පවත් කරන්නේ. හරි? එදා ඉඳලා අද වෙනකොට. අපේ પરම්පරාවකටම අපි කරගෙන ආවේ බෞද්ධ වශයෙන්. සිහිය පවත් කරන ආවේ කොහෙද තදනින්නෙන් අවදි වෙලා? මෙත්තාව. මෛත්‍රිය කියනකෝ. මෛත්‍රිය, මෙත්තාව. ඊළඟ ධර්මයේ කරුණාව. ඔක සිරිපාදිනු කරන්නේ නෙමෙයි. අපිට හැමතිස්සෙම පාවිච්චි කරන්න. මෙත්තාව, කරුණාව. අනිත් එකනේ මුදිතාව, මධ්‍යස්ථ භාවය. උපේක්ඛා. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. අපිට අදමින්ෙන් අවදි වෙලා මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියලා ධර්ම හතරේ සිහිය පවත්වාගෙන යනවා. කවුද මේ කියන්නේ? අපි කරගෙන එන දේ බුදුහාමුදුරුවෝ කියනවා. ඉදම් ආහු කියන්නේ ඒකයි. මෙන්න මෙහෙම දෙයක් ඔබලා කරගෙන යනවා. මොකද කරගෙන ඉන්නේ? සාධනින්ගෙන් අවදි වෙලා
මෙත්තාව කරුණාව මොදිතාව උපේක්ඛා කියන ධර්ම හතරේ සිහිය පවත්කන ඉන්නවා චින්තනයේ හරහා මොකොඩද මේ සිහිය පවත්න්නේ ඊළඟ ප්‍රශ්න අපිට වැඩක් සිද්ධ වෙන නිසා අපි මේ සිහිය පවත්න්නේ මොකද අපිට වෙන වැඩේ මේක මෙත්තා කරුණාව මොදිතාව උපේක්ඛා වල අපි සිහිය පවත්න්නේ ඇයි ඒක කරුණු පෙන්වන්නේ 10ක් තියෙන මෙලවට එකක් පරිලෝර 10ක් තියෙන අපි කරන ධර්මයේ පළවෙනි කාරණේ මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛා කියලා සතර බ්‍රහ්ම විහාරේ වැඩෙනවනම් හොඳට නිදා ගන්න පුළුවන් සුඛං සුපති කියන්නේ හොඳට නිදා ගන්න පුළුවන් ඒක පරම ශක්තිය මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛා කියලා ධර්ම හතර පිළිපදිනවනම් ඒ භාවනා කරනවනම් එයාට හොඳට නිදා ගන්න පුළුවන් හැබැයි දැන් නම් එපා හොඳට නිදා ගන්න පුළුවන් සුඛං සුපති සුඛං පරිබුඤ්ජති හොඳට අවදි වෙනවා හොඳට නිදා ගන්න වගේම හොඳට අවදි වෙනවා හොඳට නිදාගත්තා හොඳට අවදි වෙනවා කරුණු දෙකයි තුන්වෙනි කාරණේ නපාපකං සුඛිනම් පසති නරක හිණ වෙන්නේ නැහැ ඒ මනුස්සයර තියෙන ප්‍රයෝජනෙ මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛා ධර්ම හතර පුරුදු කරාම මොකද වෙන්නේ හොඳට නිදා ගන්න පුළුවන් හොඳට අවදි වෙනවා නපාපකං සුඛිනම් පසති නරක හිණ වෙන්නේ නැහැ ඒ තුන්වෙනි කාරණේ හතරවෙනි කාරණේ අපිට වෙන්නේ මනුස්සානම් පියෝ හෝති මිනිස්යෝ ප්‍රියයි මිනිස්යෝ ප්‍රිය මොනවාද මෙත්තාව කරුණා මුදිතා උපේක්ෂා කරලා ධර්ම හතර පුරුදු කරනවා නම් යම් කෙනෙක් ඒ එයාට හැම මිනිස්සෙකම ප්‍රියයි ඒකට මිනිස්යෝ ඔබට ඉන්න නිසා මිනිස්යෝ ප්‍රියයි මනුස්සානම් පියෝ හෝති ඊළඟට වෙන්නත් නේ ඔබලට තවත් කට්ටියක් ඉන්න මිනිස්යෝ නෙවෙයි අමනුෂ්‍යයෝත් ඉන්නවා අමනුස්සානම් පියෝ හෝති අමනුෂ්‍යයෝත් ප්‍රියයි මනුෂ්‍ය විතරක් නෙමෙයි අමනුෂ්‍යයෝත් යන්ට ප්‍රියයි මොකද ප්‍රිය මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කළා මේ ධර්ම හතර වඩනවට අමනුෂ්‍යයෝ ප්‍රියයි දැන් ඒකට කාරණා දෙකක් තිබුණා මනුෂ්‍යයෝ ප්‍රියයි අමනුෂ්‍යයෝ ප්‍රියයි දේවතා රක්ඛන්ති ඔබට දෙවිවරු ඉන්නවා ඒ දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා කාර්ග මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කළා මේ සතර බ්‍රහ්ම විහාරයේ ඔබ ඉන්න නිසා දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා කියලා දේවතා රක්ඛන්ති ඊළඟට තවත් කාරණයක් තියෙනවා නාස අග්නි වා විසන් වාසත්තං වා කමති වසවිස ගිනි දිය අවි ආයුධ වසවිස ගිනි දිය අවි ආයුධ කියන ධර්මයන්ගෙන් විනාශ කරන්න බෑ කවුද මෙත්තා කරුණා මෙත්තා උපේක්ඛා කියලා සතර බ්‍රහ්ම විහාරේ ඉන්නවනම් වසවිස ගිනි දිය අවි ආයුධ වලින් විනාශ කරන්න හරි ඊළඟට කාරණා ඊළඟ කාරණා තමයි මුකවන්නෝ විපසීදති මෙත්තා කරුණා මෛත්‍රී උපේක්ඛා යන මේ ධර්ම හතර යම් කෙනෙක් වඩනවනම් භාවනා කරනවනම් එයයි දකින්න හැම කෙනෙක්ම ප්‍රියයි මුකවන්නෝ විපසීදති ඊළඟට පින්නත් නේ 10 වෙනි කාරණේ 9 වෙනි කාරණේ කෙලිවෙලා දැන් 10 වෙනි කාරණේ ගන්නවනේ 10 වෙනි කාරණේ සිහි මුලානවේ කල්රේකම් දැන් මේ කරුණ මෙත්තා කරුණා මුදිතා වැඩි වෙනකොටද සී මුලාන වේ කල්රිය කරන්න. එතකොට ඒක තියෙන්නේ මෙතන තියෙන අන්තිම නෑ 10 වෙනි එක. 10 වෙනි එක තමයි සී මුලාන වේ කල්රිය කිරීම. ඊළඟට ඔබ බලාපොරොත්තු වෙනවා හරියට දන්නේ නෑ ෂුවර් නෑ. උත්තරින් අපට විඥාන්තෝ බ්‍රහ්ම ලෝකෝ. මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකෙ උප්පත්ති ලැබෙනවා. මෙන්න මේ කියන ධර්මතාවය තමයි ඔබ මුතුන් මිත්තුන්ගේ පරම්පරාවෙන් ඉඳලා කරගෙන ආවා. ඉතින් පින්වත් මේ බුදු දහමද අන්න ප්‍රශ්න. දැන් මොකෝ කියන්නේ? දැන් මම මේ අහන ප්‍රශ්න දෙන්නද මේ කියලා. මේ කරුණු 10ක් වෙනලා 11 වෙනි කාරණේ බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. මේක බුදු දහමද? ඈ? ඇයි ඒක කතානේ? නම් පොතේ උපත්ති පෙළේ ලියාපු අර මේක තියෙනවනේ බෞද්ධය කියලා තියෙනවා බුද්ධාගමේ කියලා තියෙනවා ඈ කියලා තියෙනවා ඇත්ත වශයෙන්ම ඔය බුද්ධාගමද දැන් ඔය මේ මම මේ කතා කරේ බුද්ධාගම ගැනද නෑ පින්නවා අපි කරගෙන ඉන්නේ ඉතින් ඔය අතට මේ අදම ඔය ටික ඇත්ත මුඳ ඔළුවක් එන්නේ මොකද්ද ඔළුව අපි කරගෙන ඉන්නේ මොකද්ද මෙත්තා කරුණා මෛත්‍රී උපේක්ෂා කරලා එපැයි කියලා නෙමෙයි කිව්වේ මෙත්තා කරුණා මෛත්‍රී උපේක්ෂා කරලා මේ ධර්ම හතර පුරුදු කළා
කරුණු 10ක් මෙලවට ප්‍රතිවිපාක වශයෙන් ගන්නවා. අන්තිමේ මොකද සීමුලානුගේ කර්මය කරනවා. ඊළඟට බ්‍රහ්ම ලෝකයේ උප්පත්ති ලැබෙනවා. මෙන්න මේ කියන දහම තමයි අපේ හදවත්වල රැවටිලා අපි පිළිඅරගෙන තියෙන්නේ. දැන් මම අහන්නේ මේ පිළිගත්ත ඔබ බුදුදහමේද ඉන්නේ කියන එක. දැන් ප්‍රශ්නය. මොකද හඳුන්නේ කියන්නේ? ඔබ හඳුන්නේ කියන්නේ කොහොමද? කතාන කියලා කියන්නේ නැහැ. කතා කරන්න අයිතියක් තියෙනවා. අර චෝදනා කරන්නේ නෙමෙයි, අපහාස කරන්නේ නෙමෙයි, ඇත්ත ප්‍රකාශ කරන්නේ. ඈ? බුදුදහම නෙවෙයි නම් ඔයක මෙතෙක් කල් භාවිතා කරේ, මෙච්චර කල් කරේ. මෙතන බුදුහාමුදුරුවෝ කිව්වේ නෑ මේක කරන්න එපා කියලා. බුදුහාමුදුරුවෝ පෙන්නපු දේ බලන්න කොච්චර වර්ණ දියක්ද පෙන්වන්නේ. මේකට මම බුද්ධිය දෙනවා කිව්වා. මට බැන්නට හරියන්නේ නෑ මම මේක කියලා දෙන කවුද අතර වටිනවා. මෙතෙක් කල් කාලෙන් වහලා දුන්න ධර්මයක් මම ඔයාලට මතු කරලා පෙන්නනවා. තදෙනින්නේ අවදල සිහිය කවතල මෙත්තා කරුණාම හිතා ඔබල බලාපොරොත්තු වෙන්නේ සීමලාන වේ කල්රේ කළා මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකේ යන්න දිව්‍ය ලෝකේ යන්න වෙන වෙන ලෝක වල යන්න. එහෙම නෙමෙයිද? තාවිදීන් කරනම් උප්පත්තිය මරණය. තාවිදීන් කරනම් පුනරුප්පත්තිය. පුනරුප්පත්තිය බුදුදහමද? අන්න මම එහෙම ඇහුවා. පුනරුප්පත්තිය කියන්නේ බුදුදහමද? නෑ. ඉතින් එහෙනම් මැල්ල බ්‍රහ්ම ලෝකේ නෑ කිව්වොත් ඒක බුදුදහමද? අන්න දැන් ඔයකට පොඩ්ඩක් හරේ බින්දුවක් හරි කනරදක් හරි ප්‍රඥාව ලබන පැත්තේ මෙන්න මේක බලන්න ඕනේ. ගායක මම පෙන්නනවා ඔයාලට නිකන් සාමාන්‍ය කතා කරලා නවත්තන්නේ නැහැ. මේ සෑම ධර්මයක්ම මට පෙන්වන්න පුළුවන්. ඒක නෑ වෙනස තියෙන්නේ. ඔක්කොම වෙනන්නේ තමා තුළ. වටපිට බලන්න. ඒක නිසා කිසිම දාර්ශනිකයෙකුට කිසිම විද්‍යාඥයෙකුට එහෙම නෙමෙයි තවත් විදිහකට කියනවා කියලා කියන්න බෑ. පෙන්වන්න බෑ. ඒ සෑම ධර්මයක්ම මම පෙන්නනවා. දැන් ඔය දන්නව? ඔයත් ඉගෙනගෙන තියෙන්නේ තදනින්ෙන් අවදල සිහිය පාතල මෙත්තා කරුණා මිතා අපේක්ෂා ඒ ධර්ම පාතල කරුණෝ 11ක් ලබාගෙන තියෙනවා ප්‍රතිඵල. මෙලොවට 10ක් සිහිනාලන වී කර්ය කරනවා ඊට පස්සේ බ්‍රහ්ම ලෝකෙ උපත් වෙනවා. එතකොට පින්වත්නි අපේ මුත්තංගේ මුතුම් මුත්තංගේ කිරිකිට්ටංගේ ඉඳලා අපි අරන් ආවේ මොකද්ද? බුදු දහම නෙවෙයි. කියනවා. ඔව්. මේක අහගන්න මේ කියන එක මේක ඒ තමයි තේරෙන්නේ. බුදුහාමුදුරුවෝ තමයි මේක පෙන්වන්නේ. මම මේකට ගන්නේ. බුදුහාමුදුරුවෝ මේක පෙන්වන උබල කරන්නේ මේකයි. බුදුහාමුදුරුවෝ නංගේ කරණීය සූත්‍රයේ බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. මේක කවුද? දේශනා කරන්නේ මෙන්න මේම දෙයක් ඔබට කරගෙන යනවා. එතකොට ඒක බුදුහාමුදුරන්ගේ දෙයක්. ඒක කරගෙන යන එක. කරගෙන යන එක අපේ බුදුහාමුදුරුවෝ මේක මතකල පෙන්වනවා. ඒක හරි ඒක එහෙම වැරදිද? ඔබ ඉන්නේ මෙතනයි. මම කියන්නේ යන්නේ මේකයි. තමනෑනේ මම බුදුහාමුදුරුවෝ කිව්වේ. මම කිව්වේ ඔබල කරගෙන ආපු දේ. දැන් ඔබල කරපු දේගෙන දේ හරිද කියලා අහන්න. ඕ ඒක තමයි අහලා කියන අහන්න තමයි ආපු ධර්ම වැරදි කියලා කිව්වේ. ඒක බුදුහාමුදුරන්ගේ වැරද්ද නෙමෙයි නේද? බුදුහාමුදුරුවෝ දොස් කියන්නේ බෑ නේද? බුදුහාමුදුරුවෝ හරියට කියලා තියෙනවානේ. ඔබල කරගෙන ඉන්නේ මේක. ඉදම් ආවගෙන වචන දේරු මේකයි. මෙන්න මෙහෙම දෙයක් ඔබල කරගෙන ඉනවා. මොකද? තදනින්නේ අවදල සිහිය පවත්වාගෙන ඉන්න මෙත්තා කරුණාම හිතා අපේස්සා. මොකද ඔක කරන්නේ? කරුණු 10ක් තියෙන මෙලොවට. අර මං කරුණු 10 පෙන්නුවනේ. එකක් මොකද? සීමුලානුවේ කල්රිය කරනවා. ඊට පස්සේ බ්‍රහ්ම ලෝකේ උප්පත්ති ලැබෙන එක තමයි ෂුවර් හරි වෙන්නත් පුළුවන් නෙවෙන්නත් පුළුවන්. අය තමයි දන්නේ නැන්නේ. නවවෙනි කාණේ සීමුලානුවේ කල්රිය. ඉතින් මේක බුදුදහමද කියලායි අහන්නේ. බුදුහාමුදුරුවෝ තමයි කන්නේ මේ සුත්‍රයේ මේ මත කරන්නේ. අපි කරගෙන ආපු දෙය. අපි මේ දීර්ඝ කාලයක් අපේ මුතුන් මිත්තන්ගේ પરම්පරාවෙන් ඉඳලා අන්නේ වගේ දිගටම කරගෙන යනවා. තවම මමත් හම්බු නැත්නම් තවමත් ඔයසොල කරගෙන යනවා. නැද්ද? ඇයි එහෙම කියන්නේ? සෑම ධර්මයකම පෙන්වන්න පුළුවන් මට. ඔයතු රවටන්න ඕන නෑ මට. කිසි කෙනෙක් රවටන්නේ නෑ. පරම සත්‍යය පෙන්වනවා. එහෙම නෙවෙයි කියලා කාර මොනව මේ ලෝකේ ඉන්න පඬිතෙක් හරි දාර්ශනිකයෙක් හරි විද්‍යාඥයෙක් හරි කාගෙන් කරන් මොරේ. ඔයි හතර ගොල්ල අපි ඉන්නේ එක තැනක. මේ ධර්මය හැටියට. දැන් ඔබලට අපහාස කරා නෙමෙයි සත්‍ය ප්‍රකාශ කරා. ඔබල ඉන්නේ කොතනද? ඈ? තදනින්නේ අවයලා මෙත්තා කරුණා මොහිතා උපේක්ෂා කළ ධර්ම හැටියට සිහිය පවත්වාගෙන යනවා. මොකද කාරණේ? මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකෙ උප්පත්ති ලබන්නේ.
ඒ අදහසම අරගෙන අපි කියනවා අපේ හාමුදුරුවෝ කියනවා දෙවි මිනිස්සුම කෙලවර නිවන් සැප ලැබේවා කෙලවර දෙවි මිනිස්සුම කෙලවර ඒ ඉවර කළා නිවන් සැප ලැබේවා බුදුහාමර ගන්න එහෙම කියන්නේ හේතුව මොකක්ද මේකත් පිළිගත්තා මේකත් පිළිගත්තා පින්වත් මේ මම කරන්න එක නෙමෙයි සතාද සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මය රණහංශය වගේ රණහංශයන්ට කිරි වතුරයි දුන්නාම කිරි ටික බීලා වතුර ටික අයින් කරනවා ඒ වගේ සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මයේ කාලෙන් වැහිච්ච ධර්මය ඔබලාට රණහංශය කිරි ටික බොන වගේ මේ රෝත්‍රා බුදුහාඳුරු දේශනා කරපු ධර්මය මේ සමාජයේ අපි ඉගෙන ගන්න ධර්ම මේක පැහැදිලි කරලා පෙන්නනවා ඒක නරකද ඒක නරකද බොහොම හොඳයි ඒක ආහාරකට ඔයාට ඔළුව පහදෙනවා බුද්ධිය කියන කෙනා ඔයාලට බුද්ධිය නැතුව නෙමෙයි වැඩක ඔය ගතාන ගතික අන්දිය වගේ අද්දක තියාගෙන ඉන්නවා දැන් ඔබල මොකද කරන්නේ තදමින්ෙන් අවදලා සිහිය පවත්වාගෙන මෙත්තා කරුණා මිතා උපේක්ෂා කරනවා මොකදද කරුණු 10ක් ගතාම වලට 10 වෙනි කාරණේ තමයි සීමුලාණු මේ කරුණේ කරනවා මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකේ උප්පත්ති ලැබෙනවා එමත්නම් දිව්‍ය ලෝකේ උප්පත්ති ලැබෙනවා සමහරවිටකින් ඔය කරගන්න බැරි කට්ටියම නරක ආදී ඉච්ඡාවි මැරලා ඉපදීම මැරීම කියන ධර්මයේ බුදුදහමද මම අහමත් අහන ඒක බුදුදහම නෙමෙයි මම බුදුදහම පෙන්නන්නම් ඒක ඒකයි මම කිව්වේ බුදුදහම ඔයකම දකින්න සරස්වන්නම් මම නමුත් ඔබලා තවමත් අපි ඔතන ඉරලි ඉන්නව නම් බුදුන් දකින්නේ කොහොමද වෙනින් දැකලා බුදුන් දකින්නේ කොහොමද කියලා ඇහුවා බුදුන් දකින්නම් බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මයේ පැහැදිලිව පේනවා දැන් එතකොට ලෝතරා බුදුහාමුදුරුවෝ කන්නේ මේ සූත්‍රය දේශනා කරේ උන්වහන්සේගේ දේශනාවයි ඒක දේශනා කරේ අපි කරගෙන යන දේ අපි මොකද પરම්පරාවෙන් කරගෙන ඉන්නේ අපේ මුතුන් මිත්තන් කියලා සාධනින්ෙන් අවදලා මෙත්තා කරුණාම හිතාවේ සිහිය පවත්වාගෙන යනවා බුදුහාමුදුරුවෝ මේකට වැරදි කියුවද නෑ එපෑ කියුවද නෑ මේ කරගෙන යන දේ ගැන කියුවේ මේකයි බුද්ධ දේශනා තේරුණාද මේක හරිය කිව්වෙන්නේ නැහැ වැරදි කිව්වෙන්නේ නැහැ. උන්වහන්සේ මේකට හැබැයි අර්ථකථනයක් දුන්නා. ඒක ඔයර දන්නේ නැහැ. මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කළ ධර්ම හතර ඔබ ප්‍රගුණ කරගෙන යනවනම් බුදුහාමුදුරුවෝ දේශනා කරන මෙන්න මේ විදිහට. මේකට ඔයකට හුරු නැහැ. ඒ භාවනාව නැත්නම් ඒ මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කළ ධර්ම හතර වඩන්න එපා කිව්වේ නැහැ බුදුහාමුදුරුවෝ. ඒ ධර්මයේ වඩන්න කොහොමද වඩන්නේ උද්ධං උද්ධං කියන්නේ උඩ අදෝච කියන්නේ යට තිරියංච කියන්නේ හරහා උද්ධං අදෝච තිරියංච අසම්භාදං අවේරං අවේරං කියන්නේ වෛරය නැහැ කියන එක නම් මෛත්‍රිය මෛත්‍රිය වඩන්න කොහොමද කිව්වේ උඩ යට හරහා නැති මේක තේරෙන්නේ නැහැ අපෝ යතුම් අරක තේරුම් නැත්නම් මේක තේරෙන්නේ නැහැ. ඉතින් උඩයට අර කියන එක උඩයට තෝරගත්ත විදියක් තියෙනවා. භාෂාව අර. උඩ කියන්නේ කවුද අපේ දෙමව්පියෝ. පන්සලේ ඉන්න හාමුදුරුවෝ. ඒ අපේ උසස් පෙළේ ඇයට උඩ ඉන්න ඇයට. දෙවිවරු. ඒගොල්ලෝ උඩ ඉන්නේ. එහෙමනේ. අපිට වැඩි ඉහළ කට්ටිය. කොටිම කියනවනේ. ඒගොල්ලෝ උඩ ඉන්නේ. අපෙන් පල්ලෙහා ඉන්නේ අපේ දැසිදස්සෝ. දරුවෝ. ඒව පල්ලෙහාට ගන්න. ඒක ගිරියන්ට කියන්නේ සමාජයේ හරහා. ඔහොම තමයි අපිට කතා කරන්න පුළුවන්. වචන හරහා ඔහොම කතා කරන්න පුළුවන්. බඩ උදේනි කවුද? අපිට අවවාද අනුශාසනා කරන අපේ ගුරුවරු දේමාපියෝ ඒ පත්‍රය ගන්න පුළුවන්. බැහැයි. ඒ වචන හරහා ඒකේ තේරුමක් දෙන්න පුළුවන්. යට කියන එකට දරුවෝ දැහිදස්ස ගන්න පුළුවන්. හරහාට සමාජය ගන්න පුළුවන්. ඒක එහෙමත් ගන්න පුළුවන්. ඒ අර්ථය නෙමෙයි බුදුහාමුදුරුවෝ කියන්නේ. ඒ කවුරුත් ගන්න අර්ථය. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ විද්‍යාත්මක අදහස. විද්‍යාත්මක අදහස. බුදුහාමුදුරන්ගේ ධර්මයේ විද්‍යාව. විද්‍යාඥාන සම්පන්න කෙනෙක් දෙදෙන විද්‍යාව. උද්ධං කියන්නේ උඩ. උද්ධං කියන්නේ උඩ. අදෝච කියන්නේ යට. තිරියංජ කියන්නේ හරහා. උද්ධං අදෝච තිරියංජ අසම්භාදං අවේරං. අවේර කියන්නේ මෛත්‍රිය. වෛරය නැහැ කියන එක. එතකොට උඩයට ආරා නැතුව මෛත්‍රී කරන්නේ කියනවා.
ඔබල එහෙම කරනවද? ඔබල එහෙම කරනවද? එහෙමනම් මෙහෙම කිව්වොත් එහෙම බුදුහාමුදුරන්ට උඩ තියෙනවද? බුදුහාමුදුරන්ට යට තියෙනවද? බුදුහාමුදුරන්ට හරහා තියෙනවද? යන බලන්න ඒක කියලා බලන්න. බුදුහාමුදුරන්ට උඩ තියෙනවද කියලා ඇහුවා. උඟාක් කෙනෙක් කියන්නේ බුදුහාමුදුරු උඩින් යනවා කියලා. මම ජනකෙනෙක් හිටවන්න. බුදුහාමුදුරු උඩින් යනවද? බුදුහාමුදුරුනේ අපිම තමයි මැස්සමදුරු තමයි උඩින් යන්නේ. බුදුහාමුදුරු උඩින් යන කෙනෙක් නෙමෙයි. බුදුහාමුදුරු යට යනවද? යට ඉන්නේ යන්නේ නැහැ. බුදුහාමුදුරු හරහාට යනවද? නැහැ. බුදුහාමුදුරු කියන්නේ ගමන නමත්තක කෙනෙක්. සසර ගමන නමත්තක. ඒකත් ටිකක් ගැඹුරු ප්‍රශ්නයක්. සම්මා සම්බුද්ධ කියන්නේ ගමන නවත්තක කෙනෙක්. අපි තවම මේ ගමන කරන කට්ටිය. අපි ඒක නිසා උඩින් යනවා යටින් යනවා හරහාට යනවා. අදගෙන වැඩන කොහෙන් ගියත්. නැද්ද? ඒක තේරෙන්නත් නැහැ. බුදුහාමුදුරුවෝ කියන්නේ නතර වෙච්ච එක. ඒ අපි නතර වෙන්න ඕනේ. හැබැයි නතර වෙන්න බෑ පින්නම් සියල්ලම නේදන. සියල්ලම දැනගෙන තමයි නතර වෙන්න ඕනේ. නැත්තම් අපිට ප්‍රශ්න හිටිනවා. ඉස්සරහට. සියල්ලම දැනගත්තට පස්සේ නතර වෙන්න පුළුවන්. එහෙනම් සම්මා සම්බුද්ධ කියන්නේ සියල්ලම දැනගත්තු. කායිමත් අහලාද? කිසි කෙනෙකුෙන් අහලා නෙමෙයි. කාගවත් ධර්මයක් නෙමෙයි. ඒ දැනුම ඔබ හැම කෙනෙක් ගාම තියෙනවා. ඒ දැනුම මම ඔබට පෙන්නනවා. ඒ බුද්ධියට තවත් සමාන බුද්ධියක් මේ ලෝකේ නැහැ වෙන. ඒ කියන්නේ සම්මා සම්බුද්ධ කියන්නේ උප්පත්තිය නැති, ජරාව නැති, ලෙඩ නැති, මරණ නැති ස්වභාවය. ඒ ශාන්ත දර්ශනය. ඒ නිවන් මඟ දැන් මම මේ විදිහට. දැන් ඔබට ඔබ ඉගෙන ගත්තේ කොහොමද? ලෝතර බුදුහාමුදුරුවෝ කරන්නේ මේ සූත්‍ර දේශනා කරා. කරන්නේ මේ සූත්‍රේ පෙන්වීම මොකද්ද? ඔබලා තදින්ින් අවදලා කරුණු නමයක් අරගෙන 10 වෙනි කාණේ සීමුලානුවේ කරුරිය කරනවා. මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝක යනවා. මෙන්න මේකයි ඔබේ දිගටම කරගෙන ආපු වැඩ පිළිවෙල. මොකටද? එතන මෙත්තා කරුණා මෙත්තා අපේක්ෂා බලන්නේ මොකටද? බ්‍රහ්ම ලෝකයක්. දිව්‍ය ලෝකයක්. අමාරු අසු කල්පනා කරනවා ඒ නීතිය උඩම සුජාතා වෙන්න යසෝදරා වෙන්න අනේ පිරිසුදුතුමා වෙන්න සක්විති රජ වෙන්න ඒ මල පූජ කළා 500 වරයක් සක්විති රජ ගමුණා නා දියබෙරළිය මල දියබෙරළිය මල කෝඩියක් පූජ කළොත් කොච්චරද 500ක් සත්විජ රජ ගම ලැබෙනවා නම් එක මලක් පූජා කරාම දාගබක එයින් කූඩියක් පූජා කරොත් දියබෙරළි මල් බොහොම පොඩි මල් කොච්චර සත්විජ රජ ගම ලබන්න පුළුවන්. එහෙනම් මල් පූජා කරන්නේ සත්විජ රජ ගම ලබා ගන්න තමයි. නැද්ද? මේ අතු ගන්න පුළුවන්. මේව තමයි අපි ගත්තේ. ඒව හර කැමති. ඒව නරක නෑ හොඳයි. සත්විජ රජ ගම නම් කොච්චර හොඳද නේ? ඈ ඒක ගත්තේ කෙනාට තමයි ඒක අමාරුව වෙන්නේ. ඉන්නේ මේ පැත්තේ අපිට නෙමෙයි. ගත්තට පස්සේ තමයි ඒක එපා වෙන්නේ. නමුත් පින්නන්නේ කොයි වෙලියෙ ගත්තත් මේකේන මරණයට උඩ දෙනවා. සක්විති රජුරුවොත් මරණයට උඩ දෙනවා. දෙවියෙක්ල පහල වුණත් මරණයට උඩ දෙනවා. මහා බ්‍රහ්මයා වුණත් මරණයට උඩ දෙනවා. ඉතින් මරණයට පත් වෙනවා නම් මේක වැඩක් ඇද්දක් නෙමෙයි. ඉතින් ඒක නිසා උපත්ය මරණය කියන මේ ධර්මයට ගොදු වෙන මේ හැම කෙනෙකුටම ජරා ව්‍යාධිය කියන කෙනෙකුටම මේ ප්‍රශ්නේ තමයි පින්නයි තවම අවුලක් වශයෙන් උඩට පවතින මේ ප්‍රශ්නේ ඔබ තමයි ඔක්කොම ප්‍රශ්න කරන්න ලැබිලා තියෙන්නේ මේ මේ පළවෙනි උපත්ය මරණය නැත්තම් උඩට මොන ප්‍රශ්නයක් නැහැ ඒක තේරෙන්නේ නැහැ දන්නවා මේ ප්‍රශ්නෙට උත්තර හොයාගන්න ඒ තරම් ලේසිත් නැහැ හැබැයි මම ඔය පැහැදිලි කරලා ඔයාලට පෙන්නනවා. පෙන්වාම නෑ කියලා කියන්න බෑ. ඒ ධර්මෙ පෙන්වන්නට පස්සේ නෑ කියලා කියන්න බෑ. දැන් ඔබ ඉගෙනගෙන තියෙන්නේ කොහමද? තදින්ින්ින් අවිලලා සිහිය පවත්වාගෙන යනවා මෙත්තා කරුණාම ඒතාව. මොකටද? සිහි මුලා නොවි කල්රිය කළ බ්‍රහ්ම ලෝකේ උප්පත්ති ලබන. මෙන්න මේ දැනුම තමයි ඔබ ගත්තේ. එහෙමනම් ඔබ බලාපොරොත්තු වෙන්නේ මැරිලා ඉපදීම ඉපිදෙලා මැරෙන එක. සාගර දිගට මෙහෙමනේ. ඇයි පින්නන්නේ මේ නිවන ගැන කතා කරන්නේ?
ඔය උපදින මරණ එකයි නැල්ල උපදින එකයි නිවනත් කියලා ඇහුවා. දැන් ගිනි ගැනීමක්. මම දැන් නැදේ නෝනද? ඈ? ඒ ගිනි ගැනීමන්ට නිවනක්ද? ගිනි ගැනීම. නිවීමක් නෙමෙයි. හැබැයි පින්නත් නේ. වාසනාව. ඔයතන කියන පිනටද මන් දන්නේ නැහැ. හරි ආදරේ උප්පත්තිය. උප්පත්තිය ආදරේ හැබැයි වසවර්ති මාර්යාට බයයි. මේකයි ඔයතන පුදුමේ. මම ඒ ඔක්කොම පෙන්නනවා. ඔයතන මෙතනින් යනකොට වසවර්ති මාර්යාට බය වෙන්නේ නැතුව මෙතනින් නැගලා යන්න. මම දන්නවා. පෙන්වට පස්සේ. පෙන්නනකම් බයයි. කොහෙද මේ යකා ඉන්නේ කියලා. පින්නත් නේ. අපි කියනවා මේ විදිහට බුදුගුණ අලංකාරය. බුදුගුණ අලංකාරය මෙහෙම බුදුගුණ අලංකාර ලියපෙනවා. සිය පින් තිරින් සරු දෙටි ලකුණෙන් විසිතුරු කෙලෙසුන් කෙරෙන්දු වඳින් මුනි උතුමන් පිරෝ ගුරු. මෙහෙම නමස්කාර කරනකොට පින්නත් නේ. හැබැයි ඔය ඔය කවිය කියුවේ කෙනාට නම් රට යන්න ඕන. මේ කවියේ තේරුම ගත්ත විදිහට මෙලොව පරලොව දෙකම ඇත්තර නිවන් දකින්න වෙනවා. ගැඹුරු වෙනවා. බුදුගුණ අලංකාර. සිය පින් සින්තර. ඒකට පින් කියන වචනේ. පව් කියන වචනේ අපිට පුරුදුයි. හැට වශයෙන් බුද්ධහමෙත් පින් පව් තියෙනවද? මේ දැනගන්න ඕනේ පස්සේ. මේ මේක මෙහෙම කිව්වහම වෙන මහා සාගරේ පෙන්නන වගේ මිට ඔළුවක් බේර ගන්න බැරි වෙනවා. දැන් උප්පත්තිය මරෙන්නේ නැහැ කියලා කියනවා. පින් පවුත් නැහැ කියලා කියනවා. පින් පවු නැහැනේ උප්පත්තිය මරන්නේ. එහෙනම් අපිට මේ කොහොමද ආවේ? මේ හැම දෙයක් ගැනම පෙන්වන්න ඕනේ. ඔබලට පෙන්වන්න ඕනේ. බම්බයක් පමණ සැරේ ලෝකයන් ලෝක නිරෝධය බුදුහාමුදුරුවෝ පෙන්වනවා. ඒකයි ආශ්චර්යය. දැන් තුන් ලෝකෙම ගැන කතා කරනකොට අපි නිදැක්ක ධර්මය. තාවමත් අපේ මුතුන් මිතුන් නොදන්න ධර්මයක් තියෙනවා. සියලුම විද්‍යාඥයන් නොදන්න ධර්මයක් තියෙනවා. විද්‍යාඥ උතුම්. විද්‍යා උතුම්. උතුම් උනාට නොදන්න ධර්මයක් තියෙනවා. මොකද්ද මේ නොදන්න ධර්මය? අපි හැම කෙනෙක්ම පාවිච්චි කරන ඒක බුදුහාඳුරෝ යන්තම් පෙන්නෝ ඒක වචනකින්. විගත කියන වචන. මොකද්ද මේ අවස්ථාව? විගත. ඇහෙන් බලන්නේ නැහැ, කනෙන් අහන්නේ නැහැ, නාසයෙන් ගඳ සුවඳ ගන්න නැහැ, දිවෙන් රස ගන්න නැහැ, කයෙන් ස්පර්ශ ලබන්නේ නැහැ, මනදම වශයෙන් දන්නේ නැහැ. මොකද මේ අවස්ථාව? තදනින්ද? ඒතකොට මේ තදනින්ද කියන ධර්මයේ ලෝතරා බුදු කෙනෙක් පෙන්නනවා. අද ඒ ගැන අහන්න කෙනෙක් නැහැ පින්නද? ඒක ගැන කිසි කෙනෙක් කියන්න කෙනෙක් නැහැ. කියන්න දන්නේ නැහැ. ඒක දකින්න නම් පින්නත් නේ දර්ශනීය පහර වෙනවා. චින්තනෙන් බෑ. චින්තනෙන් බෑ දකින්න. චින්තනෙන් තියන්නේ අහන්න. චින්තනේ හැදලා තියන්නේ මේ විදිහට. දර්ශනේ තියෙනවා. ඒ දර්ශන සම්පත්තිය තමයි එන්න බලන්න කියලා කියන්නේ. එහෙමනම් දර්ශන පන්ති සම්පත්තිය ලබන්න නම් ඔබ අපි හැමෝටම තියෙන සාධනින්ද නිසොත්ත ඔබල මේ පැත්තේ අහලා නැහැ වැඩි. මේ ධර්මය අහන්න. සාධනින්ද ඔබට තියෙනවද නැද්ද? යන්න බෑ. නෑ. තියෙන. තියෙනු දන්නේ නැහැ වචන හරහා මොකද කියන්නේ. එතකොට සාධනින්ද ගැන එහෙම දන්නේ නැහැ කියන්න බෑ කියලා අපි එහෙම නවත්තලා දාලා පත්‍ර කරගන්න එකද හරි? ඒක පින්වත් අපි ජීවත් වෙන ලෝක තුනෙන් එකක්. තදනින්ද. ඒක තමයි කම්මවට්ට කියලා ධර්මය කියන්නේ. තදනින්ද. ඊළඟට අනිත් වට්ටේ තමයි අඩනින්ද. අඩනින්ද කියන්නේ හීන පේන අවස්ථාව. ඒක ක්ලේශ වට්ටේ. ඒ විපාක වට්ටේ. ක්ලේශ වට්ටේ කියන්නේ ඉන්ද්‍රිය අවදිය. කම්ම වට්ට, ක්ලේශ වට්ට, විපාක වට්ට. ඒක තදනින්ද, අඩනින්ද, විපාක වට්ට. අවදී ක්ලේශවත්. වත්ත කියන්නේ මෙතන චක්‍ර ලෝක. අපි ලෝක තුනකට හරි කරන්නේ. හරිද? නැද්ද? තදනින්ද ඉන්නවා, අඩනින්ද ඉන්නවා, අවදි වෙනවා. හොඳයි. ඔබ තදනින්ද ඉඳලා අඩනින්දට එන්නේ ඊනියා සිහියෙන්ද? තේරෙනවද නැ මගේ? දැන් මේ සිහිය කියන වචනේ අපි පාවිච්චි කරන්නේ. තදනින්ද ඉඳලා ඔබ අරණින්දට එන්නේ, හීන හීන පින්තන්ට එන්නේ
සිහියෙන් ඔබ සිහියෙන් දෙන්නේ ඈ සිහියෙන් නෝ ඔබ දන්නවනේ මම මේ ඉන්නේ හීල බලන්න එහෙම දන්නවද නෑ එහෙනම් සිහිය නැතුවමයි දැන් අවදි වෙලා සිහියුණාට සදනින්ද ඉඳලා අඩනින්ද නම් සිහිය නැතුවම වෙන්නේ අඩනින්ද ඉඳලා මේ දැන් අවදි උනේ ඔබ සිහියෙන්ද අවදුනේ සිහියෙන්ද කියලා ඇහුවේ. ඔව් සිහිය නෑ ඔය. ඇයි එහෙම කියන්නේ? සිහිය නැහැ ගමන් තරහ වෙන්න පුළුවන්. තරහ වෙන්න එපා. මෙන්න මේක නිසා කියන්නේ. දැන් මේ අවදුලින් ඉඳන් ආයමත යටුන යනවා අඩින්දට. ආයමත යනවා අඩින්දට. ඇත්ත දිගේ බලන්න. එතකොට සිහිය නැතුව යරි ගමන. එතකොට සිහිය තියෙන්නේ අවදුනාම විතරයි. මේ අවදුනාම තියෙන සිහියෙන් තමයි නිවන තියෙන්නේ. බුදු වීම තියෙන්නේ. දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක ඔක්කොම තියෙන්නේ ඈ පින් පව් තියෙන්නේ ඔබ පින් පව් අරගෙන හීන පේන තැනට යනවද ඈ මේ කියන ඒ තැනට යනවද කියලා ඇහුවේ එහෙනම් ගගනින්දර යනවද ඇයි පින්නතිය දැන් ඔතන ලෝක දෙක දෙකක් නැහැ නේ ඔයතුන්ට එක ලෝකයක් නේ ඔයතු ආශ්‍රය කරන්නේ ඒතර අවදි වෙච්ච ලෝකේ ඒතර අවදි වෙච්ච ලෝකේ ඔබලගේ කියන මුලාව සාමාන්‍ය මුලාවක් නෙමෙයි. ආධ්‍යාත්මිකලු ගත්තොත් ඔබල ඔක්කොම දාර්ශනිකයෝ, විද්‍යාඥයෝ, පඬිතුයෝ, මොඩියෝ ඔක්කොම ඉන්නේ ඔකේ. එමනේ. ආධ්‍යාත්මිකලුද. මේ ලෝකේ ඔබ මොනවද දන්නේ වචන හරහා? මොනවද දන්නේ? මේ අපි උගතයි කියන කෙනෙක් අපි දන්නේ මොනවද? එහෙනම් උත්තර දෙන්න බෑ. දැන් මම තාටික ලේට් කර දෙන්න. ඔබ වචන හරහා මේ පැනවීම හරහා ප්‍රඥප්තිය හරහා චින්තනය හරහා ඔබ විශ්වාස කරනවා මෞකස හිටියට. මෞකස හිටියා කියන්නේ විශ්වාස කරන කමක් නෑ. ඒක නිදක්කට තමයි නෑ මෞකස හිටියා. එහෙම පිළිගන්නවනේ. ඒ මෞකස කොච්චර කල් හිටියද? සමහර කෙනෙක් මාස 7ක්. සමහර කෙනෙක් මාස 9ක්. සමහර කෙනෙක් මාස 10ක්. ඒ කාලයක් නේද මෞකසෙන් මෙහි වුණා. දැන් ඒ ටිකයි. දැන් මෞකස මම පෙන්නන්නේ ඒ ධර්මෙ පෙන්නන්න ඕන. තවම ඔයත් සමර්ථ නැහැ ඒක අහන්න. ඒක පෙන්නන්න ඔයාලට වචන කවලින් පෙන්නන්න සුදුසු තවම නැහැ. දැන් ඔයාලට සුදුසු කර මම පෙන්නන්නම් දැන්. දැන් තදින්ින්ද හිටියයි කියලා ඔබ විශ්වාස කරන එක විතරයි. ඒක එහාට ඕන. තදින්නේ ඉන්නකොට ලක්ෂණයක් තියෙනවා මෞකසෙ ඉන්නකොට අසකරා නාසයේ දිවසාරයේදී ඔක්කොම වැහිලා තිබුණා. ඉන්ද්‍රියවෘත ඇහැරිලා කන ඇරිලා නාසය ඇරිලා දිව ඇරිලා ඔක්කොම දැන් නාසයෙන් තමයි ආස්වාද ප්‍රසාර මොකද වරින්නේ ඉඳන් මම ගොඩක් ප්‍රශ්නයක් අහනවා ඔබ මෞකසෙන් බිහි වෙලා උඩුකුරුව තොටිල්ලේ හරි දෙඩි ගැල්ලක් උඩ හරි පඳුරක් හරි වල උඩ ඉන්නවා මාස 3 කාලයක් මම කතා කරා ඔබ ඇහෙන් මොනවද වෙන් කරේ මේ මාසයෙන් මොනවද වෙන් කරේ මේ කණෙන් ඔබ මොනවද වෙන් කරේ මේ නාසයෙන් මොනවද වෙන් කරේ මේ දිවෙන් ඔබ මොනවද වෙන් කරේ මේ කයෙන් ඔබ මොනවද වෙන් කරේ මම අහන්නේ කොයි අවස්ථාවද මෞකසෙන් බිහිවෙල උඩුගුරු ඉන්න මේ තුන් මාස කාලේ වෙන කාලයක් නෙමෙයි වෙන් කරාද මේ දකින්නේ අම්මා මේ දකින්නේ තාත්තා මේ අම්මා තමයි නලවන්නේ මේ අම්මගේ තමයි සින්දුව මම දන්නවද කවුද කවුරුහරි දැනගත් කෙනෙක් ඉන්නවා එහෙම ඉන්න කෙනෙක් ඉන්නවා නම් කියලා බලන්න. ඈ මෞකසෙන් බිහිලා උඩුකුරුවේ ඉන්න දවසේ මම මේ වැඩ තමන් හිටම තැනකට එක්ක ගියේ. මේක කාටවත් බොරුව කියලා කියන්න බෑ. බුදුදහම පෙන්වන්න මේක පෙන්වන්න. ඔතෙන්දී ඔබ ඇහෙන් වෙන් කරේ නැහැ. කණෙන් වෙන් කරෙත් නැහැ. නමුත් ඇහැට වැදුනා ලෝකිකින ස්වභාවය. කාණ්ඩ ලෝක ස්වභාවය ගැටුණා. නාසයට ලෝක ස්වභාවය ගැටුණා. නමුත් ඔබ එකක්වත් මේ වචන හරහා වෙන් කරේ නැහැ. හරිද? මේ ඇත්ත නේ කියන්නේ. එහෙම අවස්ථාවක ඔබ හැමෝම හිටියේ. ওই දාර්ශනිකය කෙනෙක් නක් හිටියද?
විද්‍යාඥය හිටියෙත් එක මෝඩය හිටියෙත් එක පඬිතු හිටියෙත් එක හරිනේ ওই හතර දෙවුල්ලම පස්සේ තමයි වෙනස් වෙලාවේ ওই හතර දෙනාම හිටියේ මෞකසෙන් බේල උතන එතන එතන පඬිතුකම් මොකුත් නැහැ දාර්ශනික කනුත් නැහැ මේ ඉන්ද්‍රිය වලින් කිසිවක් උබල වෙන් කරලා ගත්තේ නැහැ අරම මේ අවස්ථාව බුදුහාඳුරු මතක් කරේ නැද්ද කියලා හිතුවා සියලුම බුදුහාඳුරු මතක් කරන වෙන්න මේ අවස්ථාව බුදුහාඳුරු කියන්නේ පබස්සර මිදම් වික්‍රේ කිත්තා වික්කු කියන වචනේ ඔය ඇත්තට තේරෙන්නේ නැහැ වෙන්න ඔය ඇත්ත වික්කු කියලා කියන්නේ හාමුදුරන්ට ලෝතරා බුදුහාඳුරු වික්කු කියේ හාමුදුරන්ට නෙමෙයි මේක හොඳට තේරුම් කරගන්න ධම්මචක්කපවත්තන සූත්‍රයේ විතරක් නෙමෙයි බොහොම තැන්වලදී බික්කු කියලා බුදුහාමරෝ දැන් බික්කු කියන වචනේ අද පාවිච්චි කරන්නේ බික්කු කියලා කියන්නේ සිවුරු වඳගත් උත්තමයන්ට සිවුරු වඳගත් උත්තමයන්ට තමයි අද බික්කු කියන්නේ නමුත් එදා ලෝතරා බුදුහාමරෝවත් බික්කු කියලා කිව්වේ සිවුරු වඳගත් කට්ටිය නෙමෙයි පස්සක දවසට බික්කු කිව්වා ධම්මචක්කපවත්තන සූත්‍රයම මේ මේ බික්ක වේ කියලා කිව්වේ පස්සක දවසට ඒකට ජටාවල් බලලා දල් රැවුල් තියෙන කට්ටිය හිටියේ ඒගොල්ලෝ මහනුවනේ නෑ බුදුහාමරෝ මහන ससर बायदान कथा ससर बाय दिखु ससर बाय दिखु बिखु जानी भिक्षा बिखु जानी का मैंने मेहूवाने बिखु जानी पंच बागिए बिखु अहिं बलनवा कनिंग अहनवा नासिंग गणसुदानवा दिवेन रस गानवा खाए निस्पर्श लबन वर्ग पहा बिखु लल भिक्षा जीवन गोदर गीता बिखु जान नहीं ससर बाय मुन ससर बाय ससर बाय खान ससर बाय नाफिया ससर बाया दीव ससर बाया खाए दव ससर बाया दानी नहीं पंच वाग्य बिकू दानी नहीं बिकू के लिए मे हेम की जाम बिक्क पद नहीं हेम पद ना मे बिक्कुट पन की गोदूर वर्ग में जीवन कटे पंचवाग्ये विखु आमंत्रे आमंत्रणी मे पद्यना यदाइंद्र अदेन मे धर्म आमंत्रण का हामद पंडित गुरूर उड़ी महाकन मे पाठ बुधवाम आमंत्रण हम पंचवाग्ये विखु आमंत्रे मे इंद्रिय पाठ बुधवाम बन गया वटपिट बड़ा मे तो मे बल මේ පද්දනාගේ ස්වභාවය තමයි පෙන්වන්නේ. ඔන්න පළමුවෙන් පෙන්වනවා උන්වහන්සේ මෞකසෙන් බිහිවලා උඩුකරුවේ ඉන්නවා. කොතනද කොහමද හිටියේ? මේ ඉන්ද්‍රිය පහෙන් වෙන් කරේ නැහැ. ඇහෙන් වෙන් කළ ගත්තේ නැහැ. මෞකසෙන් බිහිවලා උඩුකරුවේ ඉන්නේ. ඇහෙන් වෙන් කරේ නැහැ. තුම්මාශයක්. කනෙන් වෙන් කරේ නැහැ. නාසයෙන් වෙන් කරේ නැහැ. නමුත් ශබ්ද කණ්ඩ ආවේ නැද්ද? කණ්ඩ ශබ්දයට කර ශබ්දය කියලා දන්නේ නැහැ. ඇහැර රූප දැක රූපය කියලා දන්නේ නැහැ. මේ අම්මගේ රූපේ මේ තාත්තගේ රූපේ එහෙම දන්නේ නැහැ. මේ පයෙන් වෙන්න කර උන්වහන්සේ හිටියා අපි කවුද හොර අපි හැම කෙනෙක්ම හිටියා කොයි අවස්ථාවද මෞකසෙන් බිහිල උඩු කරුවේ එතනද උන්ද පන්ටි බේදයක් තුනද ආගම් බේදයක් තුනද ඈ කිසිම බේදයක් තුන මහායානෙ තුනද තේරවාදෙ තුනද වජ්‍රයානෙ තුනද දැන් අපි ඒක කරන්න කරන්නේ මේ කියන්නේ ඔයි එක යානයක් අතුන්ද අපි මෞකසෙන් බිහි වෙලා ඉන්ද්‍රියෝලින් බෙදන්නට හේතුවා බුදුහාඳුර මේක වර්ණනා කරන්නේ නැද්ද වර්ණනා බඩිහෙවි බඩිහෙවි අපිට ප්‍රබාසර මනසක් තියෙනවා බබස්සර මිදම් බික්කුවේ කිත්තම් මේ බික්කු කියන්නේ මේ පහ ට ස්වභාවයකද ප්‍රබාසරයි මේ පහෙන් වෙන් කළා ගත්තේ නැහැ ඇහෙන් වෙන් කරේ නැහැ කනෙන් වෙන් කරේ නැහැ නාසයෙන් වෙන් කරේ නැහැ දිවෙන් වෙන් කරේ නැහැ කයින් වෙන් කරේ නැහැ මන ධම්ම වශයෙන් වෙන් කළා ගත්තේ නැහැ අපි එහෙම අවස්ථාවක් හිටියද मास
ඇහැට ගැටෙනවා වර්ණ රූප, කාණ්ඩ ශබ්ද රූප ගැටෙනවා, නාසයට ගන්ධ රූප ගැටෙනවා, දිවට රස රූප ගැටෙනවා, කාය ස්පර්ශ රූප ගැටෙනවා. මේ මන ධම්ම වශයෙන් මේ ඔක්කොම එනවා. නමුත් මේ එකක්වත් වෙන් කරේ නැහැ කුඩු කුරු වෙන්න තුම්මා. ඊළඟට පින්නන්නේ මේ නමුත් නිරන්තරයෙන්ම අතරක් නැතුව ඇහැට කන්නට නාසයට දිවට ශරීරයට ගැටෙනවා. මේ ලෝක ස්වභාවය. දැන් මොකද වෙන්නේ? ඔබ තුන් මාසෙක පස්සේ මුණින් හැරෙනවා. දැන් උඩුකුරුව හිටිය ඔබ දැන් යටිකුරු වෙනවා. අනේ මේක ධර්මයේ තියෙන වදනතර. උඩුකුරුව ඉලා හිටියා, දැන් යටිකුරු වෙනවා. මුණින් හැරෙනවා. මුණින් හැරෙන්නේ මොකටද? අපි හැමදාම මාස් ගන්න කරනකොට මුණින් හැරෙනවා මේ හැම කෙනෙක්. දැන් වෛද්‍යවරයෙක් කියන්නේ ඇගේ ශරීර සෞඛ්‍ය හොඳ නිසා. ශරීර සෞඛ්‍ය හොඳ නිසා නෙමෙයි. තුන් මාසයක් ඇහැට කන නාසයට දිවට ශරීරයට මේවා ජඩුනා මේ ලෝක ස්වභාවය. දැන් මේ ලෝක ස්වභාවය අපිට වෙන් කරගන්න ඕන. මේ ප්‍රභාසර මනසෙන් අපි අයින් වෙනවා. දැන් අයින් වෙන තමයි හැරුණ. දැන් ප්‍රභාසර මනසෙන් අයින් වෙනවා කියන්නේ ටිකෙන් ටික අයින් වෙනවා. ඊළඟට ධන ගාගෙන ගිහිල්ලා අම්මගේ ආයාගේ අප්පුගේ අතේ ඉල්ලලා පිටේ ඉල්ලලා අම්මේ මේ තේන්නේ මොකද්ද? තාත්තේ මේ මොකද්ද මේ සුවඳ? අයියේ මේ මේ රසය මොකද්ද? අක්කණ්ඩේ මේ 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 ස්පර්ශය මොකද්ද? මේ විදිහට වචන අහන. ඒ පාර අපි වචන ඉගෙන ගන්නවා. ඒකට අහන්නේ මේ සමාජය. සමාජයේ නැත්තෝ විවිධාකාර චරිත තියෙනවා. ඒතර කියන්නේ දෙයක් නැහැ. සංකීර්ණ සමාජය. ඒකට ඒ ඇත්තන්ගේ තියෙන අදහස් තමයි අපිට දෙන්නේ. ඒ අහන්නේ මොකද්ද? මම අහන්නේ මව කුසෙන් බිහිවෙලා උඩුකුරුව හිටම තුන් මාසේ මගේ ඉන්ද්‍රයන් ගැටුණු ඒවා. ඒ වෙලාවෙත් ගැටුණා. හැබැයි මේ මේව නෙමෙයි ගැටුණේ. කාලත්‍රයෙන් තොරව දෙයක් ගැටෙනවා. ඒක ඔය අතර පේන්නේ නැහැ දැන්. දැන් ඒව වැහි. ආගන්තුක පක්ලේෂන් මම හොඳයි යටින් ගොනුම් හැල්ලා. දැන් ඔබ එක්කව කරන්නේ මොකද්ද? අම්මේ මේ පේන්නේ මොකද්ද කියලා අහුවාම ඒ පුතේ තාත්තා කියලා කිව්වොත් තාත්තා තාත්තා කියලා ඉන්නවා. ඉතින් මෙහෙම ඉගෙනගෙන ඉගෙනනවත් නැහැ. අසකන නාසය දිව ශරීරයේ මන මේ තුළ සත්‍යයේ පුජ්‍යලයක් ඉන්නවා කියලා තමයි ලෝකෙ හදා ගන්න. ඉගෙනගෙන අහන්න. අසකන නාසය දිව ශරීරයේ මන අරගෙන මේක සත්‍යයේ පුජ්‍යලයක් ඉන්නවා ලෝකයක් තියෙනවා කියලා හදා ගන්න. නැත්නම් ඉතින් ඒ පාර විශ්වවිද්‍යාල දක්වාම තවත් එහාට යන ඉගෙන ගන්න. පින්වත් මේ ඔබ මෞකසෙන් බිහිවෙලා උඩුකුරුව ගත්ත දැනුම ඔබේද අනුන්ගේද? ආ ඔබේද අනුන්ගේද? ඈ එදී අනුන්ගේ ධර්මයේ ලක්ෂණයක් තියෙනවා. අනුන්ගේ ධර්මයේ තියෙන ලක්ෂණය තමයි පින්වත් මේ අනුන්ගේ ධර්ම ඉගෙන ගත්තාම විභාගයක් තියෙනවා. අවුරුද්දකට සැරයක් හරි මාස තුනකට හරි විභාගයක් තියලා කඩදාසි වල ලියලා පාස් ෆේල් දෙන්න. ඉතින් ඒ වගේ කෙනෙක් පාස් බිල් දෙනකොට ලකුණු බලනකොට දැන් විතර දැන් ඉස්කෝලේ හැමෙනේ ඉස්කෝලේ මහත්තයා දෙන තරහ වුණා නම් ඉතින් ඒ ළමයාට ඒකෙන් දඩයක් වදිනවා. ඒ දෙන තරහ වීමෙන් අර ලකුණු අඩු වීමක් හරි වැඩිමක් හරි වෙනවා. මේක මේ කිව්වම ඇත්ත කියන්නේ. අර හැද විතර විතර ප්‍රශ්න පත්‍රෙ පෙන්නේ මේ විදියට. කියනවා නෙවෙයි. මේ ඇති සිද්ධි ජෝව කවුද බලවන්නේ? මේ අපේ සිද්ධි හැදිත් එහෙමයි. ඉතින් ඒ වගේම දැන් ඉගෙන ගන්නකොට ඉගෙනගත්තේ කාගේ වැඩ? අනුන්ගේ දැනුම. දැන් ඔයාලට කොහොමද කතා කරන්නේ? මම දන්නවා කියලා. ඔබ දන්නේ මොනවද? අනේ මං අහන්නේ දැන්. ඔබ දන්නේ මොනවද දැන්? කියන්න බලන්න. පාලි, සංස්කෘත, ඉංග්‍රීසි, සිංහල, ඈ? කවි, හින්දු, කතා මොනවද දන්නේ? කාගේද මේ දැනුම? ඒසා කලබල වෙන්න ඕන නැහැ. අපිට කලබල වෙන දෙයක් නැහැ. අපි ගන්නෙ අනුන්ගේ දැනුම. අනුන්ගේ දැනුමෙන් බුදු වෙන්නේ නැහැ. මතක තියාගන්න. ඒකයි බුදුහාමුදුරුවෝ වක්කලියට කිව්ව වක්කලිය. ඔබට බුදුන් දකින්න අවශ්‍ය නම් මා දේශනා කරන ධර්මයේ බලන්න. දර්ශනීයට පන්නේ තියෙනවා. දර්ශනීයට අහලා නිවන් දකින්න නැහැ කියන්නේ. යවමත් ඔබ ඇහිමර තමයි හුරු කරන්නේ. අහන්නේ දකින්න ඕනේ. ඒ දකින්න දෙන්න ගෙනියන්න ඕනේ.
එතන මේ වචන ගොඩක් එකව කරගන්නේ මම මේ කියන්නේ. වචන ගන්න එක වචනයක්වත් තෝරන්නේ නැහැ ධර්මයේ දකින්නේ නැහැ ඕක. එන්න බලන්න. මේක පැහැදිලිව පේන ධර්මයක්. හැබැයි පේන්නේ තමාටම. වටපිටාව වෙනුනේ. දැන් ඔබට මම පෙන්නවා ප්‍රභාස්තර මනසක් තිබුණා. ඒක මොකද උනේ මුණින් හැමනට පස්සේ සමාජයෙන් ගත්ත දැනුම නිසා ආගන්තුක ඒවට කියන්නේ ඒ දැනුමට කියන්නේ ආගන්තුක උපක්ලේශයන්. උපක්ලේශයන් කියන්නේ දෙහි ගෙඩියට ඇඹුල් වෙන වගේ බාහිරින් ගත්ත ඒවා. අන්න කෙලෙස් කියන්නේ මොනවද කියලා දැන් ඔබට පේනවා. ඒක බාහිරින් අපි යම් ධර්ම දකින මොනවද කෙලෙස්. ඒ කෙලෙස් වල තමයි පින් පව් කියලා කියන්නේ. ඒ බාහිර දාගල් දැනුමට තමයි අපි පින් පව් කියලා කියන්නේ. බුදුහාඳුර මේ කෙලෙස් කියන මේ පින් පව් දෙකත් බුදුහාඳුර ප්‍රහීන වෙන්න පුණ්‍ය පාප පහිනස්ස පින් පව් දෙකනුත් අයින් වෙන්න ඕන. බුදු වෙන්න අවශ්‍ය. පින් දිනුනත් බුදු වෙන්න බෑ සංසාර දිගට යනවා. පවුදුන සංසාර දිගට යනවා. ගැස්සි බරපතල. එමුකෝ අපි හැම දෙයක්ම මේ ලෝකේ බලන්නේ පින්නත් නේ වැරදි කෝණයක. කොවිතර බලන කට්ටිය. කොනාකෙන් බලන්නේ. ඇයි එහෙම කියන්නේ? අපිට බලන්න බෑ හරි විදියට. ඒ හරි විදියට බලනවා නම් අපිට හවුනවා. අපි හැමතිස්සෙම තදෙනින්ෙන් ආවිදුනේ කොහොමද? අපි තදෙනින්නේ ඉන්නකොට කෙනෙක් වශයෙන් හිටියද? ඈ? පුද්ගලයෙක් වශයෙන් හිටියද කියලා අහන්නේ. නෑ. දැන් ආවිදුනන් පස්සේ පුද්ගලයෙක් ඉන්න මම තමයි. මේ ගැන බුදුහාඳුරු කිව්වේ නැද්ද? බුදුහාඳුරු කිව්වා. තදෙනින්නේ ඉන්නකොට බුදුහාඳුරු දේශනා කරනවා මෙන්න මේ විදියට. දැන් තදෙනින්නේ ආවිදුන හැටි ඔයත් කවදාත් හැමදාම ආවිදුනාට තදෙනින්නේ ආවිදුනේ කොහොමද කියලා දන්නේ? තදින් ඉන්නේ අවදින විදිය දන්නේ කොහමද අවදි වෙන්නේ? ඈ ඉබේ අවදින වතුර පිටට ඔක්කොම අවදින කවුරු පිටට තට්ටු කරලා අවදින අවදින මේ අවදි වෙනවා කියලා හිතුවා. එහෙම කරන්න පුළුවන් හදිසියේ. නමුත් අවදි වෙන්නේ කොහොමද අපි? තදින් ඉන්නේ එනකොට කවුද අවදි කරන්නේ? තදින් ඉන්නේ අපි අවදි වෙන්නේ කොහොමද? දන්නවද ඔයද? මේ අහන්නේ අනුන්ගේ දේවල් නෙවෙයි තමන්ගේ දේවල් ගැන. මේවෙයි පාය දැනගන්න. මේවනේ දැනගන්න ඕන. තදමින්නේ ඉඳලා ඔයත් අවදියේදී කොහමද? හොඳ වචනයක් ඒක. දැන බලන්න. මේක බුදුහාමුදුරුවෝ පෙන්නේ නැද්ද? පෙන්නවා. බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ කම්මස්ස කොම්හි. කම්ම යෝනි. කම්ම දායාදෝ. කම්ම බන්දු. කම්ම පරිසරණ. යංකම්මං කරිසානි. කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි. මේ පාලෙන් කිව්වා විතර තේරෙන්නේ නැහැ. මම ඒක සිංහලෙන් කියන්නම්. කම්මස්ස කෝම්හි. මේ කම්මස්ස කෝම්හි කියන වචනේ ගත්තාම මේ ධර්මයේ තියෙන බුදුදහමේ තියෙන ඉතාම ප්‍රබල වචනයක් බුද්ධහම. කම්මස්ස. ඇයි? බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරනකොට ගන්න ප්‍රධාන තැන තමයි මනස. මනස. මනෝ පුබ්බංග මා ධම්මා මේ සතා පිළියෙල වෙන්න සතා හැදෙන්න ප්‍රධාන අංගේ මන. ඒ බුදු කෙනෙක් විරුද්ධ කරනවා. ඒකේ තේරුම බුදුහාමුදුරන්ට මන තියෙනවා කියන එක නෙමෙයි. සතාට මන තියෙනවා. තදනින්නේ ඔබ ඉන්නකොට ඔබට මනක් තියෙනවද? අන්න ප්‍රශ්න. තදනින්නේ ඉන්නකොට ඔබට මනසක් තියෙනවද කියලා ඇහුවේ. කියන්න. ඈ? ඊටාම ගැඹුරු තැනක් තියෙනවා. මනස තියෙනවද? තදනින්නේ ඉන්නකොට. නෑ. මනස නෑ. මේක හොඳට දකින්න ඕන තැනක් ඔයත්. තදින්නේ මනස නෑ. නමුත් වෙන්නත් නේ ඔබ තදනින්නේ අවදි වෙන්නේ මනසත් එක්කමයි. නැත්තම් අවදි වෙන්න බෑ. අන්න ඒක නිසා බුදුහාමුදුරු කම්මස්ස කොමි කියුවා. මේ ලෝකේ තියෙන්නේ මොකද්ද? අපි ප්‍රස්තර ලෝකේ ගන්න. මේ ලෝකේ තියෙන්නේ ක්‍රියාවක්. ගස්වල වල තියෙන්නේ ක්‍රියාවක්. ගහක අතු ගැටෙනවා, අතු හෙලවෙනවා. ඒක ක්‍රියා. දැන් අපේ අතක් පයක් කැඩෙනොත් ඒක ක්‍රියාව කියලා කියන්නේ නැහැ. අපි කියන්නේ කර්මය කියලා. අපි කියන්නේ කර්මය කියලා. අපේ අතක් කැඩුනොත් උගේ කර්මයට අත කඩලා ගියා. ගහකටක් කරනොත් ඒක කර්මය කියන්නේ අනේ ගහේ කර්මය. එහෙම කියන්නේ. එහෙමනම් මේ ලෝක ස්වභාවය
තදින් ඉන්නේ අද හිටියේ ලෝක ස්වභාවය. මොකොත් දන්නේ නැහැ. ලෝක ස්වභාවයත් එක්කම හිටියා. ආස්වාද ප්‍රාසාද කරන එක අපි දන්නේ නැහැ, අංශෝ තියෙන එක දන්නේ නැහැ. නැමත් වෙන්නත් නේ. මනස එනවත් එක්ක මකද්ද වෙන්නේ අපිට. දැන් මේ හදනේ අවදි වෙන්නේ. කම්මස්ස කෝම්මි. කම්මස්ස කෝම්මි කියන වෙනකොට මොකද වෙන්නේ? අර ලෝක ස්වභාවය, ලෝකෙ තියෙන ක්‍රියාව මනෙන් මන සම්බන්ධ කරනකොට අපිට කර්මය කියන එක එන්නේ. මෙන්න අපි අවදි වෙන විදිය. මොකද මන ආවා. තදින් ඉඳලා දැන් මන ආවා. දැන් කර්මය ආවා. කම්මස්ස කෝම්මි. කම්ම යෝනි. යෝනි කියන්නේ අපේ ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය කියන්නේ ඇස කන නාසය දිව ශරීරෙ බිහි වෙන තැන. යෝනිය. මව යෝනිය නෙවෙයි කර්ම යෝනිය. කර්ම යෝනිය කියන්නේ මව කුස ඉඳලා ගන්න එක නෙවෙයි. අපි තදින් ඉඳලා ඉන්ද්‍රිය අවදි වෙන්නේ කර්ම යෝනිය. මොකද ඇහ අවදි වෙන්නේ ඇහ තදින් ඉඳි අවදි වෙලා නැහැ. අපි අවදි දවල්ට එනකොට මේ තදින් ඉඳි එනකොට අවදි වෙනවා. එතකොට මොකද මුල් වෙන්නේ? මනස. මනස මුල් වුණාම එනේ ඔක්කොම මොකද? කර්මය. ගස්කලංග වලට නෑ ඔක. ඇයි ගස්කලංග වලට මනස නෑ? සතාට මනස තියෙනවා. ඒක නිසා කර්මය එනවා. බුදුහාමුදුරුවෝ කර්මය කියලා පෙන්නේ ඒක. කම්මස්ස කෝම්මි, කම්ම යෝනි, කම්ම බන්දු, කම්ම පරිසරණෝ, කම්ම දායාදෝ. දායාදෝ ඊළඟ ඒක කර්ම පහයි. කම්මස්ස කෝම්මි, කම්ම යෝනි, කම්ම දායාදෝ, කම්ම බන්දු, කම්ම පරිසරණ. මේ පෙන්වෙන්නේ තදමින් ඉඳන් අපි අවදි වෙන හැටි. ඔක කියන්නේ මොනවද ඔය? ඔක කියන්නේ සංස්කාර. තදමින් ඉඳේ හිටියා කෙනෙක් පුද්ගලෙක් නැතුව. ඒකට මනස ආයන් පස්සේ අපි කෙනෙක් වෙනවා. පුද්ගලෙක් වෙනවා. පුද්ගලෙක් වෙලයි අපි අවදි වෙන්නේ ඉන්දියන්ට. ඒකට පුද්ගලෙක් කියලා අවදි වෙන අපේ ප්‍රතිඵලය තමයි දැන් ඊළඟට අපිට ආව දායාදිය. මොකද මේ දායාදිය? තදමින් ඉන්නේ අපි මුලාවෙන් හිටියේ අවදි වෙනකොට ඒ මුලාවත් දැන් මුලාව නැහැ. දැන් අපි කියනවා අපි අවදුනා කියලා. අපි කෙනෙක් වශයෙන් බලන්නේ. ඇහෙන් බලන්නේ මම. කනෙන් අහන්නේ මම. නාසයෙන් ගඳ සුවඳ ගන්නෙ මම. දිවෙන් රස ගන්නෙ මම. කයෙන් ස්පර්ශ ලබන්නේ මම. දැන් හරියට බලන්න. ඒ ඒ ඒවා දැන් කද කරේ. දැන් ඔබට පේන මේ වෙච්චවට ලෝක ස්වභාවය ඔබ ඉඳලා ලෝකයේ මමයි කියලා ඉන්ද්‍රයෙන් පිළිගත්තා. එහෙමද? එතන තමයි ඔබ යවතියි. ඔබ ආපොත් අදින්න දෙනකොට අපි කියන්නේ ලෝක ස්වභාවය. ලෝක ස්වභාවය මම නෙමෙයි. නමුත් අපි ඉන්ද්‍රයෙන් මමයි කියලා පිළිගත්තා. ඊළඟට මේ සිදුවෙන සිදුවීම ඒක දැන් දාන්නේ ක්‍රියාවට නෙමෙයි කර්මයක දාන්නේ. මම තමයි ඇහින් දැක්කේ. අන්න මමයි ගත්තා. එද මම කිව්වද? දැන් ඉන්නවද මම ඉන්නවද කියලා ඇහුවා. දැන් කියලා මම ඉන්නවද කියලා ඇහුවා. දැන් ඔයතර මම පේනවා. දායාදයක් ඇවිල්ලා තියෙනවනේ මුලාවේ. තදමින්දනේ ඇයි දායාදයක් තමයි මම. එහේ මම තමයි තින් කරන්නේ. මම තමයි පව කරන්නේ. යංකම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස දායාදෝ භවිස්සාවේති. අන්න පින්පව් දෙක් ගත්තා. හොඳරියේ කින නරක දීපව්. දැන් අපි කොහෙටද වැටෙන්නේ? මෙන්න සතාගේ පැත්තට ආවා. මේකේ සතෙක් හිටියද? බුදුහාමරංග මාර්ග සතික් නෑ. ඒසෝ මග්ගෝ නෑ අත්ත අඤ්ඤා. තමන් කියලා කෙනෙක් හරි අනුන් කියලා කරින් හරි බුදුහාම නෑ අපි. බුදුහාමරංග දන්නේ සාසත උච්ච දෘෂ්ටියක් නෑ. ධම්මචක්කපවත්තන සූත්‍රයේ කියනවා මේ ජීවිතේ පමණක් කියොත් බුදුහාම නෙමෙයි. මේ ජීවිතේ පසු ජීවිතයක් කියන එකවත් බුදුහාම නෙමෙයි. ඒක මේ ජීවිතේ පමණක් කියොත් සාසත දෘෂ්ටිය. මේ ජීවිතේ පසු ජීවිතයක් කියන එක උච්ච දෘෂ්ටිය. සාසත උච්ච දෘෂ්ටියෙන් තොරයි බුදුහාම. එහෙනම් ජීවිතේ මගේ ජීවිතයක් කියන එක ගැන බෑ. එහෙනම් බුදුහාමුදුරුවෝ කොහොමද කිව්වේ? දසධම්ම සූත්‍රය නම් බලන්න. පරපටිබද්ධාමේ ජීවිතාටි අබින්නම් පච්චවේ කිතබ්බං. පරපටිබද්ධ. හා? පරපටිබද්ධ කියන්නේ? පර කියන්නේ අනුන්ට. අනුන් හා බැඳෙන ජීවිතයක් ඇති බව සිහිය තියාගන්න. සිහිය කියන්නේ අපි මේ වචනවල. වචනවල තියාගන්නේ කියලා බුදුහාමුදුරුවෝ කියනවා. මොකද? ඝර්ෂණයේ එනතුරු දර්ශනේ එනතුරු සිහිය පාවිච්චි කරන්න. අහනේවා. අහනේවා පාවිච්චි කරන්නේ දර්ශනේ එනතුරු විතරයි. මොකද සිහිය තියාගන්න කිව්වා. පරපටිපත් ධාමී ජීවිතාදී අබින්නම් පච්චවේක්ක තබ්බං. අනුන් හා බැඳෙන ජීවිතය. මේ ජීවිතේ තමන්ටයි ඇති නෑ. මේ ජීවිතේ තමන්ටයි ඇති නෑ. අනුන්ටයි ඇති. ඒක මම ඔයතර දැන් පෙන්නනවා.
දැන් මේ ධර්ම ටික තමයි කල්පනාවෙන් අහන මේක බලන ධර්මයක්. ඒක මම පෙන්වන්නේ නිදර්ශන ගන්න ඔයාලා කියන්න. දැන් ඔබලා හිතන්නේ ඔක්කොම දැන් ඉඳා ගන්න එපා. එමෙ හිතුවට. ඔබලා නින් සදිනින් ඉන්නේ කියලා හිතන්න. ඔබ තාදිනින් ඉන්නේ කියලා හිතන්න එච්චර. නමුත් ඔබ අවදිලා ඉන්නේ දැන්. තාදිනින් ඉන්නේ කියලා හිතන්න. දැන් මම ඉන්නේ අවදි වෙලා මේ උදාහරණය. මේ ඉන්ද්‍රිය අවදි කරගෙන මම ඉන්නේ. ඔබ එන්නේ තාදිනින්. ඒකට උඩම තත්ත්වය ඔබ ඉන්නේ තාදිනින්. මොකුත් දන්නේ නැහැ. දැන් මම කියනවා ඔබලා දිහා බලලා. ඔබලා දිහා බලලා ඔබලගේ ලී ගමන් කරන්න. හදවත ගැහෙනවා මට පේනවා හදවත ගැහෙනවා බඩ ගැහෙනකොට පේනවා ලේ ගමන් කරනවා ආස්කාර ප්‍රාසාර කරනවා පින්නේ නැකිලිව මට පේනවා ආස්කාර ප්‍රාසාර කරනවා දැන් මම මේ ටික දැකලා මම කියනවා ඔබලට ඔබලා ජීවත් වෙනවා මොකක්ද දැක්කේ ඔබලා ඉන්නේ තදින් ඉන්නේ මම මේ ගාන දෙන්න ඔබට තදින් ඉන්නේ මම දකිනවා ඔබගේ ආස්කාර ප්‍රාසාරයේ ලේ ගමන් කිරීම හදවත ගැහෙනවා දැකලා මම කියන ඔබලා ජීවත් වෙන අය මං කියපු කතාව ඇත්තද මං කියපු කතාව ඇත්තද කියලා ඇහුවා ඈ මං තාපාරක් කියනන් තේරෙන්නේ නැත්නම් මේක ටිකක් අහන්න මේ ඔය අපි පුරුදු කරපු බොරු එතරම් ගණකමයි බොරුව ගණකම වැඩි උදාහරණයක් කියන්නේ ඔබ ඉන්නේ තදින් ඉන්නේ මම ඉන්නේ අවදි වෙලා දැන් අපි තට්ටු දෙකක ඉන්නේ ඔබ තදින් ඉන්නේ මම බලන්නේ මගේ ඉන්ද්‍රියවල මම හැමදාම බලන්නේ ඉන්ද්‍රියවල මගේ ඉන්ද්‍රියවලින් බලලා ඔයා දිහා ඔයා හොඳටම නිදි ගොරෝ කරෝ මේ ඔක්කොම ඔබේ ලේ ගමන් කරනවා මට පේන්නේ ආස්වාද ප්‍රාසාද පේනවා අද ආස්වාද ප්‍රාසාද කියන්නේ පොළොව අතට ගහනකොට පේනවා ලේ ගමන් කරනවා ඉතින් මම ඒකෙන් ලේ ගමන් කරන එක හිතා ගන්න එතකොට මම ඒ ටික දැකලා මම කියනවා ඔබ ජීවත් වෙනවා කියලා එහෙමනේ ඒ මම කියව කතාව ඔබට හරිද කියලා ඇහුවා. හරිද? මං කිව්වේ ඇත්තක්ද කියලා ඇහුවේ. ඇත්තක්ද බොරුවක්ද? ඈ? ඇයි බයනකො මං බොරු කිව්වත් ඔයද බොරුව කියලා කියන්න ඕන. වෙන මේ. පටබල බොරුවක් මම කිව්වේ. ඇයි? ඔබලට අද නිම්න එනකොට ආස්වාද ප්‍රාස්වාද කරන ලේ ගමන් කරන හදවත ගැන කියලා ඔයාලා දන්නවද? ඒක දන්නේ බොරුවක් නේ මම කිව්වේ. ඉතින් එතකොට දැන් ওই බොරුව ඔතෙන් ගියාට කියෙන්නේ නැහැ. අවදිනම් පස්සේ ආ ඒ රාත්‍රියේ මම හදාගත්තා ආස්වාද ප්‍රාස්වාද කරලා ලේ ගමන් කරන්නේ නැති හදවත ගැන කියලා. එහෙනම් මම බලුවාම තරින් ඒ අවස්ථාව මම මොකුත් දන්නේ නැහැ. මම දාගන්න මරණය කියලා. එතකොට දැන් බලන්න පරිණීමිත වසවර්තිය තමයි. දැන් මමනේ ඔබට ඔක දුන්නේ. ඔබලනේ මර දුන්නේ. ඔබලා මම නැති ඉන්නකොට යන්නේ මම ජීවත් වෙනවා කියලා. ඇත්තද ඒක? ඉතින් පින්නන්නේ මේක තමයි එදා ඉඳලා ඉන්නේ තවමත් මේ තදනින්ද කියන ධර්ම තෝරගන්න බැරුව තදින් ඉන්නේ එනකොට ඉන්ද්‍රිය හරහා බලනවා බලලා එයායි නැල්ලයි කියලා කියනවා ඈ ඉතින් මම බැලුවාම තදින්ද මගේ කරගෙන මම බැලුවා මම කුත් දන්නේ නැහැ මම දන්නවා මරණය කියලා ඔබල දුන්නා උප්පත්තිය මම දාගත්ත මරණය දැන් පරිණිමිත වසවර්තියයි නිර්මාණ රතියයි කවුද නේද මේක හැදුවේ මේ බොරුව මේ මේක ඇත්තක්ද උපදිනේ මරණය කියන එක ඇත්තද කියලා ඇහුවා නැහැවින් මරන්නේ කවදාවත් ඔක ඇත්ත නෙමෙයි දැන් ඔබට පේනුණාට මේ පේන්නේ ඉන්ද්‍රිය දෝෂ තමයි දැන් ඒක දැන් ඕනනම් මම තව විදිහෙන් කියන්න දැන් ඔබ තදමින් දෙිනකොට දැන් සාමාන්‍ය තදමින් අරගෙන දැන් කෙනෙක් තදමින් දෙිනවා එහෙමනම් තදමින් දෙගෙන ඔබ බලන්න තදමින් මරණයක් තියෙනවද තියෙනවද උපත්යක් තියෙනවද නැහැ එහෙනම් අපි දාගත්තේ තදමින් දෙගෙන එක තාමත් තෝරගන්න බෑ ඔය ඇත්තොන්ට තෝරගන්න බැරි වචන වලින් සාපේක්ෂවාදී කියන්නේ. නමුත් දර්ශනෙන් දැකදයි. ඒ දර්ශනේ දැක්කොත් ඒ තමයි සම්මා සම්බුද්ධ. එතන සම්මා සම්බුද්ධ කියන්නේ උප්පත්තියකුත් නැහැ, මරණයකුත් නැහැ. එහෙම තැනක් නැත් අපේ ළඟ. ඈ? ඒ තමයි නිමුණ. ඔක දර්ශනෙන් දකිනවා වෙන්නවත් නේ. ඔතෙන් තාම ආමයි කොහෙවත් යන්නේ නැහැ. බුද්ධ ධර්මය. තදනින්ද. ඔතන ඔක්කොම පැහැදිලිව පේනවා. ඔතන පේනනම් බය සංසනාගම ඉවරයි. අන්න පටමන් බෝධි පල්ලංකම් කියලා කියන්නේ ඔතනයි. බෝධි මොලියට ආවා. එතකොට තදනින්දක් නැහැ, අරින්දක් නැහැ, අවදියක් නැහැ. සම්මා සම්බුද්ධ. මෙන්න මේ ධර්මය තමයි පින්නත් මම දේතර කරන්නේ. කාටවත් ඒක එහෙම නෙවෙයි කියන්නේ නැහැ. පැහැදිලිව පේන ධර්මයක් මේක. මේක වැඩි කාලයක් යන්නේ නැහැ. මේක බලනකොට දැන් මේ 2012 කෙනා
අවුරුද්ද ගත්තාම විශාල විශාල බරකට බලකට අවුරුද්දක් මේක. යම් කිසි වෙ යුග પરම්පරාවක කොටසක් ඉවර වෙන කොටසක් තියෙනවා. මේ කාල සීමාව. ඒ නිසා අපි බෞද්ධය කියලා කියන්නේ පුද්ගලයෙකුට නෙමෙයි. බෞද්ධය කියන්නේ බුදුහාමර කියන්නේ පුද්ගලයෙකුට නෙමෙයි. සත්‍යයේ පුද්ගලයෙකුට නෙමෙයි බුදුහාමර කියන්නේ බුදුහාමර එහෙම තමයි කිව්වා. වක්කලිය කිව්වෙත් එක. වක්කලියේ අපිට බුදුන් දකින්න කැමති නම් මා දේශනා කරන ධර්මයේ දිහා බලන්න කියලා කිව්වේ. බුදුහාමර දිහා නෙමෙයි. බුදුහාමර දිහා බලුවට පේන්නේ නැහැ බුදු කෙනෙක්. අස්කන්නාගෙන් ගියන් යබ්බල බුදු කෙනෙක් දකින්න බැහැ කියන එකයි මම මේ කියන්නේ. මේක පැහැදිලිද ගන්න? අනිත් එක ධම්මචක්ක පවත්තන සූත්‍රයේ දේශනා කරලා තියෙන එකයි. උන්හා දේශනා කරනවා පුබ්බේ අනනුසුතේ ධම්මේසු. පුබ්බේ කියන්නේ මොකද්ද? පුබ්බේ කියලා කියන්නේ අතීතෙ නෙමෙයි. බුදුහාමුදුරන්ට අතීත වර්තමාන අනාගත කාලත් දෙන්නේ නැහැ. පුබ්බේ කියන්නේ මේ ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය පවතින තාක්කල්. දැකපු ධර්මයක්වත් අහපු ධර්මයක්වත් ආග්‍රහණය කරපු ධර්මයක්වත් දිවෙන් රසගත ධර්මයක්වත් කයෙන් ස්පර්ශ ලැබපු ධර්මයක්වත් නෙමෙයි බුදු කෙනෙක් දේශනා කරන්නේ. පුබ්බේ අනනුසුතේ ධම්මේසු චක්කුම් උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි. ඒක මේවා නෙමෙයි වෙනින්ටක් ලැබුණ පින්න. දර්ශන. අන්නේ දර්ශනේ ආව තමයි බුද්ධ කියලා කියන්නේ. බුද්ධ ඥානි පුද්ගලිකුරු නෙමෙයි. ඉතින් මේක අපේ ළඟ තියෙනවා. මේක පැහැදිලි. ඒ කොහෙවත් නෙමෙයි තදින්නේ. තදින්නේ අපිට දකින්න ඕන චින්තනෙන් නෙමෙයි. ඈ චින්තනේ නැතුව දර්ශනේ. දර්ශනයේ මේක පේනවා. මේ තදින්නද කියන දන්නේ විනාශද? දර්ශනේ පාලනාම. හැබැයි මේ සාමාන්‍ය ඉස්කෝල ගන්න දර්ශනේ නෙමෙයි. දේශපාලන දර්ශනේ ඒ වෙන්නේ. මේ කියන්නේ තුන් ලෝකෙම ඒ කාලෝත්තර දකින දර්ශනේ. ඒක දැක්කට පස්සේ කෙලෙස් බේද කරන විද්‍යාව තමයි පහළ වෙනවා. මේ ලෝක සත්‍යය මෙරි මෙරි උපදින හැටි. මේ සිද්ධ වෙන සියල්ලක්ම පේනවා. ඒ පේන්නේ මොනද කෙලෙස්? කවුද උපදින්නේ කෙලෙස්? මොනවද මැරෙන්නේ කෙලෙස්? සත්‍ය පුද්ගලික උපදින්නේ නැහැ. ආගන්තුක ක්‍රියෙන් ගන්නේ අපි අර මොනින් හැල්ල ගත්තේ ඒවා. අන්නේ මේ මොකද්ද? ඒ මොකද්ද කියලා ගත්තේ ඒවා තමයි. මේ වචන වලින් අපි ඔක්කොම ගත්තේ කෙලෙස්. මුලාව ඇලීම ගැටලු. සම්මා සම්බුදුන් වහන්සේ නිශ්ශබ්දයි වචන නැහැ බින්. ඒ ශාන්ත දර්ශනය ලෝකෙට දැන් පහළ වෙලා තියෙනවා. ඒ ලෝකෙට ධර්මයේ පහළ වුණාම ඔබට මුතුන් දකින්න පුළුවන්. ඒතර කාල ගයක් ගානේ Tamanට මේක පේන්නේ. මාතර පැහැදිලිද මේ? ඈ? දැන්වත් දැන් වෙලාව හරිය දැන්වත් හරි ගස්ස ගන්න. බුදුහාමුදුරුවෝ කියන්නේ කුඩා කාලේ එහෙම නැත්නම් තරුණ කාලේ නැත්නම් වයස කාලේ. ඔය කුඩා කාලේ ගුණයක් කමන්නේ නැහැ මේක හරියට හරි ගස්ස ගන්න. එහෙමද? දැන් පෞගීරිය වල දුක් වෙන්න ඕන නෑ. මේ කාගවත් වරද නෙමෙයි අපේමයි වරද. මේ ඉන්ද්‍රියවල තියෙන දෝෂය. මේක වටපිට බලලා හරියට නෑ මෙතනම බලන්න. මෙතන බැලුවහම මුතුන් දැක්කේ. බම්බේ අපමණ සරේ ලෝකයක් ලෝක නිරෝධයක් වෙන්නේ බුදුහාමුදුරුවෝ. මේ අවුරුදු 100ක් මම බණ කිව්වත් මේක ගැන මම කතා කරන්නේ මම පිටත් කතා කරන්නේ. මම පිටත් කතා කරාම මට දෙයක් නෑ වෙන්නේ. මම පිටත් ලෝකයක් නෑ. එමුකෝ අස කරන ආගේ දවස හරියට මම නෑ. මේ ටික පැහැදිලිව තේරුම් කරගන්නකොට පින්නක් සියලුම බුලවන්නේ අයින් වෙනවා. මේ මනස කියන එක අපි හදාගත්ත දෙයක්. ලොතර බුදුහාමුදුරේ කයි වෙන්නේ? මනෝ කුප්පංග බාද. සතාට මනස කියන බුදු කෙනෙකුට මනස කියනවා. බුදු කෙනෙකුට මනස නෑ. බුදු කෙනෙකුට කර්මයක් නෑ. සතාට කර්ම තියෙනවා. සමහර පොතල බුදුහාමුදුරන කර්ම තියෙනයි කියලා දාලා තියෙනවා. බුදුහාමුදුර කර්ම තියෙනවා නම් බුදුහාමුදුර සතෙක් වෙනෝනේ. බුදුහාමුදුරන්ට කර්ම නෑ. බුදුහාමුදුරු මනිනුත් නිදහස්. බුදුහාමුදුරු චින්තනෙන් නිදහස්. නමුත් බුදුහාමුදුරු චින්තනය පාවිච්චි කරන්න පුළුවන්. වචන පාවිච්චි කරන්න පුළුවන්. වචන පාවිච්චි කරද්දී වචන වල අර තියෙන අර වචනේ පෙන්වන කෙලෙස් කියන පැත්ත නෑ. ඒ කියන්නේ මෞකසෙන් බිහි වෙලා උඩුකුර වෙන්න තරී ඉන්නේ. එතන ඉන්නේ. එතන වචන නෑ. එතන කාලත්‍රයෙන් තොරව. එතන කාලයෙන් තොරව. ඒ කියන්නේ බලන්න. දැන් ඔබ තදින්ද ඉන්නේ. ඒ යන අඩමින්දර වැටෙනවා. අනින්නේ හීන දකින්න මම මේ පෙන්වන්නේ ඔබ කලින් දැක්ක තැන. ඔබ හීන දකින්නේ අපකන්න දිසරින් නෙමෙයි. හැමතුම හීන දකින්නයි කියලා කියන්නේ. ඒ හීන දකින්කොට මේ දැන් අවදි වෙච්ච වගේ එකක් නෙමෙයි. ඊට වඩා ලොකු වෙනසක් තියෙනවා. ගැඹුරු වෙනසක්. මොකද්ද මේ වෙනස? තදමින්නේ ඉන්නකොට එතනින් අඩනින්දට ඇවිල්ලා ඔබ ඉන්නකොට අඩනින් කියන වෙනස මොකද්ද? දැන් අවදි වෙලා ඉන්නකොට තියෙන වෙනස මොකද්ද? ආවදෙල එනකොට දැන් ඔබට අතීතයක් තියෙනවා පිළිගන්න. අතීතයේ කෙනෙක් දැන් ඔබට ගන්න බෑ.
ඒක ගන්න බෑ අතු දරුවත් අදින්න බෑ අපේ යම් යම් අපේ මුතු මිත්තලා දැන් මේ පරලෝක කියලා අපි කියන්නේ අපි දැන් ධවම ජීවත් වෙනවා තව ඉස්සරහට ගිහින් ඉදිරියට කාය කට්ටියක් උපදින්නක් තියෙනවා එහෙම කල්පනා කරලා කාලයක් අපි දානවා නමුත් පින්නන්නේ හීනෙන් දකිනකොට කොහොමද බලන්නේ ඒ හීන ලෝකේ ඔබට දැකපත්ත හීන ලෝකෙත් අතීතේ තියෙනවද ඔබ කවදා හරි හීනෙන් දැකලා දැන් ඔබලා අම්මල තාත්තලා නැත්තම් ඒ හීනෙන් දකිනකොට කොහොමද දකින්නේ අම්මල තාත්තලට ගමන් බිම යන්නේ නැද්ද සෝනී නැගේ නෑ සමහරකට ගමන් බිම යනවා එකට කනව බොනවා එක්කෝ අපිට ගහන්න බණින්න එළෝගෙන යනවා නැද්ද ඔය දකිනවනේ එතකොට ඒ දැන් දැම් ගත්තොත් අපි කියන්නේ ශීබුරු අතීතය කියලා කියනවා නමුත් අදන අතීතයක්ද හැල්දි නමුත් තනක් කොයි අන්න ඒකයි කාලත්‍රින් තොර කියන්නේ බුද්ධහම එතකොට දැන් හීන වෙන අවස්ථාව බලහත් හරියුකේ ඒක අතීතේ නෑ දැන් අපි ඒක දැන් ගලුවොත් දැන් අපි තාත්ත දැන් අපි හීනෙන් දැක්කොත් අපි අවදල කියන්නේ ශීබුරු ඒක හීනියක් කියලා කියනවා ඇයි දැන් තාත්ත නැතිවලා අවල්තන කුච්චල් දිනවා අවතල් වල්ලාල්ලා දිනවා එහෙමනේ අපි දැන් කියන්නේ නමුත් අදින් එහෙම කියන්නේ නෑ තාත්තත් එක්ක ගමන් මෙමය යනවා නැද්ද? ඒතර කාලත්‍රයෙන් තොරවයි සම්මා සම්ප්‍රදාය පිටාරි. ඒකයි ඒකේ විතරම විද්‍යාන්තිකේ ආරම්භක නිකමද යුංජිත බුදු සාසනේ ආරම්භක කියන්නේ පටන් ගන්න කදගෙන ඉන්නේ. පටන් ගත්තාම නිකමද කියන්නේ අපි එතනින් නිදහස් වෙනවා. ඒතර එන්නේ අවදියට. අවදියේ ඉන්නේ එපා කියලා කිව්වා. කදගෙන ඉන්නේ අවදිලා එතන ඉන්නේ එපා. අවදිලා අපි මොකද කරන්නේ? මුලාව ඇලීම ගැටීම තමයි අපි කරන්නේ. ලෝභ දේශම ඒසා එතන සංසාරේ ඉන්නපා නික්කමද කිව්වේ ඒකයි යොංජද බුද්ධ ශාසනේ අරමින්ද බලන්න කිව්වා ඊන වේ ගැන බලන්න කිව්වා ඒ හීල්ද වෙනදන බැලුවාම කාලත්‍රින් තොරව ඔබට පේන ඔක්කොම ලෝකෙ කියන්නේ සෙවණලි මොකද වෙන දකින්න කියන්නේ මායා ලෝකයක් මේ මායා ලෝකෙ නිදහස් වෙලා සත්‍ය පිළිබඳ සම්මා සම්බුද්ධකින් පදවිය තමයි අපිලා ගන්න පින්නක් මෙතෙක් කර මං සාන්ත දර්ශනය පිළිබඳව කරුණ ටිකක් කියන්නේ මේක එකපාර තේරෙන්නේ නැහැ මේක නැවත නැවත බලන්න බලන්නේ වටපිට නෙමෙයි තමන් දිහා බලන්න තමන් දිහා බලලා මේක පැහැදිලිව තෝරගන්න තමන්ට පැහැදිලිව මේක පේන්නේ අනු රෙමේ නමුත් ඉන්ද්‍රිය හරහා පෙනෙන පෙනීමක් නෙමෙයි චක්කුම් උදපාදේ කුබ්බේ අනුසුත්තේ ධම්ම චක්කුම් උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යාව උදපාදේ ආලෝකෝ ඒ කෙලිස් වේදකන විද්‍යාව සම්මා සම්බුද්ධත්වයේ ධර්මයේ පහළයි මේක ඔබලට අයිතියක් අපිට අයිතියක් මේ පින්වත්නි කාගේද කාලේ ගෞතම බුදුහාමුදුරන්ගේ ධර්මයේ ප්‍රතිපත්තිය ඔබලා රැක්කා දන් දුන්නා වේර විහාර කරා පින්පෙත් හැදුවා ලිම්පපකුන් කැණෙව්වා මේ සෑම කෙනෙක්ම අබමල් රේණුවක දන්සල අතනේ කියලා පෙන්වුවේ කියලා නඩපන්නේ බුදුන් දකින්න පුළුවන් ඇඟිලි එක්කල අපිට ඒකට බුදුන් දකින්න බැරි කෙනෙක් විතර නෑ බුදුන් දකින්න දැන් ධර්මයේ ඔබලට ඇවිල්ලා තියෙනවා තමන් තුළින් බලන්න තමාතුරයි ඒ සම්මා සම්බුද්ධ ජනෝණිය පිටන්නේ ඉස්සරහට පින්නත්නේ මේ ස්ථානේ දුගේ ඩක්ට හදලා වුණාට පස්සේ ඔබට දකින්නේ සලස්සල තියෙනවා නැත්නම් ඒවම මම ජීවත් වෙ ඉන්නකොට මම කියන්නේ ජීවත් වෙන කියන්නේ ඔබට පැහැදිලිව තේරුම් කරගන්න පින්නුවේ මේ කියපු කතාවල නැත්නම් ඔය තේරුම් කරගත්තේ නැහැ ඒව එදා ඉඳලා මම ගණන්ලා තියෙනවා පින්නත්නේ ඔබට ඒව හරි ගැසලා දිනුවා පේන්න දකින්න නැහැ කියන්නේ ඔබ ඇවිල්ලා බලා ගන්න පුළුවන් අපේ දරුවන්ට පුළුවන් ඒතර ඒ කියන්නේ හැම කෙනෙකුටම බුදුන් දකින්න පුළුවන් ඒ බුදුන් දකින්න මම කාරිත කරලා තියෙනවා ඒතර මම ඒ අපි දෙමව්පියන්ට නැහැ නෑ කාටවත් නැහැ නෑ බුදුන් මේ සත්‍ය ලෝකෙට පෙන්වුවාම ඒ ඇති ඒතර සියලුම බුදුරු දේශනා කරපු ධර්මයේ තමයි මේ දේශනා කරන්නේ ඒක ඔබලටත් එහෙම ලැබෙන්නේ නැති අහම ඔබලට කිරෙන් බාල වෙන්නේ නැහැ ඔබලට තරු වෙන්නේ නැහැ ওই ධර්ම ලැබෙනවා ওই ධර්ම සර්ව සම්පූර්ණයි ඒක නිසා ඔබ තේරුම් කරගන්න සම්මා සම්බුද්ධ කියන পদවිය විභාගයකට ගිහිල්ලා පාස් ෆේල් වලින් ගත් එකක් නෙමෙයි. ආශ්‍රලා ඔය සම්මා සම්බුද්ධයි. ඊට පස්සේ ඒකට පොතක් ලියන්නේ. බී හරි එම් හරි පස්සෙන් පොත ලියනවා වගේ බුද්ධ උපාධියට පොතක් ලියන්නේ. එහෙම කියනවද? කියනවද? නමුත් අපි හැම කෙනෙක්ම දැක්කත් නැදක්කත් අපි කට ඇරලා කියන්නේ සම්මා සම්බුද්ධ කියලා. ඒක පින්නක් නෙවෙයි ඒකයි පින්නක් ඒක කාගවත් දැනුම නෙමෙයි. කිසි කෙනෙකුගේ දැනුමක් නැතුව
සමාතුලිත තුන් ලෝකෙම ජයගත්තා. ඒක ඔබලටත් අයිති අපිටත් අයිති. ඒක නිසා උගන්වන්න බෑ වචන හරහා. මෙහෙම ධර්මයක් තියෙනවා කියලා මම ඔබලට පෙන්නනවා. පෙන්වඩ පස්සේ ඔබේ තුලින් ඔබේ බුදුන් දකින්න. වචන නෙමෙයි දර්ශන. සාන්ත දර්ශන. එතෙන් තාම හරි. ඒක විඳින සම්පතක් නෙමෙයි විඳීමක් නෙමෙයි. විඳින ධර්මයක් නෙමෙයි. විඳින සත් ධර්ම තියෙන්නේ අසකරණාගේ විසරි මනියක් එක්ක. විඳින ධර්මයක් නෙමෙයි විඳින ධර්මකේ හා. මෙහිමයි මට කියන්න පුළුවන්. ඒ මේ සාධර්මයේ ලෝකෙ පහළ වෙලා තියෙනවා. දැන් අවුරුදු 1971 කින් දේශනා කරේ. එදා ඉඳලම දේශනා කරන පිටන්නේ යම් කිසි කාලයක බොරුවක් කියවනවා. ඒවා හිටි හිටි තැන් වලදී විනාශ වෙනවා. දැන් එන්නේ බබලනවා. දැන් තමයි ධර්මයේ දේශනා කරන්නේ. මේසු දැනුම එක් කරලා දැන් ධර්මයේ දේශනා කරනවා. කාටවත් එහෙම නෙවෙයි කියන්න බෑ වෙන්නත්. ඕනම පඬිතෙකුට ඕනම දාර්ශනිකයෙකුට ඕනම විද්‍යාඥයෙකුට ඇවිල්ලා අහන්න පුළුවන්. විලහන් පුළා මේ ධර්ම මේ අදහස් වලට ඔයාලගේ මත වලට මම ගරු කරනවා. නමුත් වෙන සත්‍ය මම පැහැදිලි කරලා දෙන්නවා. ඒ සත්‍ය වෙන්නන් පස්සේ ඒවට තර්කවාද කරන්න බෑ. අතක් කාවචරයි. තර්කවාද කරන්න නම් ඉන්ද්‍රිය තියෙනවා. ඉන්ද්‍රිය පාද කරගෙන තමයි තර්කවාද කරන්නේ. බුදුහාමුදුරන්ගේ ධර්මෙත් එක්ක තර්කවාද කරන්න බෑ. ඉන්ද්‍රිය ඉක්මවපු ධර්මයක්. රුබ්බේ අනනුස්සතේ ධම්මේ චක්කුම් උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යාව උදපාදේ ආලෝකෝ උදපාදේ. එතෙන්ට ඇවිල්ලා මේ ධර්මයේ විසනා ගන්න. ඒක පුජ්‍යලෙක් කරන එකක් නෙමෙයි. පුජ්‍යල දේශනාවක්. පැහැදිලි. ඒක සාන්ත දර්ශනය. ඉතින් ඔබලට මේකයි තියෙන්නේ. එක්කෙනෙක් කරින් බාලලු නෑ. වචනිකරේ දෙල ගාලියලා කාට අටවන්න එපා. මේ දර්ශනය දකින්න උත්සාහ කරන්න. ඒව බලවත්. මේ 2012 කියන පරමාර්ථය මොකද්ද අහන්න නෙමෙයි. ඒව මේකක් නෙමෙයි. මෙසේ දැක්කයි කියලා කියනවා. ඒ දැකපු ධර්මයක් කියලා නම් ඒකනේ ඉතිරා. ආනේ වුණා තව ඕන තරම් වෙනස් කර කර කීතයි. ඇයි? දැන් විතර පේන්නේ නැද්ද? ඇහෙන් දකිනවා. මේ උදාහරණය. මේක කියලා නවත් වෙනවා. ඇහෙන් දැක්කහම ඇහෙන් දැකෙන දේ ඔබ ලියනවා නම් වචන වලින් ලියනවා. ඇහෙන් දැක්කේ අම්මා කියන්නේ. ඒක වචන ලියනවා අයන අල්මයන මායන අම්මා. දැන් අපි උච්චාරණය කරනවා අයන අල්මයන මායන. අපි කටින් කතා කරලා කිව්වේ අයන අල්මයන මායන අම්මා. දැන් කණෙන් ඇහුවේ මොකද්ද? අයනෝ අල්මයින් මනු ශබ්දේ අම්මා. අම්මා කනට ආවද? ආවද? ඈ මොනවා ගැන කතා කරන්නේ කනට ආවේ මොකද්ද? ශබ්දේ විතරයි. මේක තේරෙනවද? කන අපි කණෙන් ඇහුවේ ඒකට විතර නිරන්තරයෙන් මෙන්නේ ශබ්දයක් විතරයි. අම්මෙත් කනට ආවේ නෑ. ඊළඟට අපි බලමු කණින් කණින් අහනේවා කණින් අහන්නේ මොකද කටින් කතා කරන සෑම දෙයක්ම දැන් වෙන වෙන ශබ්ද කණින් අහනවා අහලා අපි වචනෙන් අරගෙන කණින් අහනවා එහෙනම් දැන් වෙන වෙන ශබ්ද අරගෙන කණින් අහනවා ඒකට එන්නේ කණින් අහනේවා ඒකට වචන වලින් ගන්නේව කණින් අහනවා කියුවාම වචන වලින් ගන්න ඒක කණින් ඇහුවාම ඒක එනවද එනවද නෑ නමුත් උඹලා ඒ හිතන්නේ නෙමෙයි කියලා ඊළඟ නාසයෙන් ආස්වාද ප්‍රාස්වාද කරනකොට වායුවත් එක්ක තියෙන ඝන සුවඳ. ඒ ඝන සුවඳ තමයි දැන් නාසයට දැනෙන්නේ. ඉතින් අපි ඝන සුවඳ ගැන මේ මේ අහවල් පික්කමල් සුවඳ. ඒක ලියනවා. පික්කමල් සුවඳ කියලා කියවනවා. දැන් පික්කමල් සුවඳ කියලා එක දැන් අපි කණින් කතා කරාම පික්කමල් සුවඳ දැන් කනට ඇහෙනවා. පික්කමල් සුවඳ කනට ආවද? ඈ? ආවද? පිච්ච මනසුන්ද කණින් දැනගත්තද කියලා ඇහුවා. ඈ දැනගත්තද? මේ භාවනා කරන ඔයගොල්ලෝ අහුවෙන්නේ පායෝ. ඊළඟට දිව. ආ දිවේ. නොයෙක් රස. යනකොට මේක තිත්ත මේක ඇඹල මේක පැන් රස. ඒක දැනෙනවද? දැනෙනවද? ඒක ලිව්වොත් මේ තිත්ත රස මේ ඇඹල රස කියලා කණින් අහනවා. ඒක කනට දැනනවද පිටතර සම්බුද කරන්නද? ඉතින් මෙන්නේ ඒවා මෙල්කම් කියලා කියන්නේ ඔක්කොම කනට එන්නේ ශබ්ද ටිකක් විතරයි. ශබ්දෙන් පුළුවන් ද බුදුන් දකින්න. ශබ්ද කියන්නේ නාමී රූපේ. පස්සතුරු සුලංගින්ද වර්ණ ගංගර හසෝජා ඉතන සුද්ධාස්තකයේ ආද්‍යාරි මෙතන නාමී රූපේට ශබ්දේ. ශබ්ද නම රූප. ඉතින් මෙන්නදි මේ මුලා මේ ධර්ම
මේ පැහැදිලිව ඔයගලට පේන්න පටන් ගන්න. මේ පැහැදිලි පෙනීමයි අපිට අවශ්‍ය වචන නෙමෙයි. ඒ නිසා සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මයේ වචන නෙමෙයි සාන්ත දර්ශනය. ඒ සාන්ත දර්ශනය තුළින් අපි හැම කෙනෙක්ම මේ අමාරුවෙන් ලබාගත්තු මනුෂ්‍ය ජීවිතේ නියම හරය ලබා ගන්න. ඒකයි මාත්‍ය සිද්ධ වෙන්නේ. හොඳ හැමෝටම තිරුවන් සරණයි. හැම කෙනෙක්ම දුන් දකින්න උත්සාහ ගන්න ඕන. මේ අවුරුද්ද ඔබට විශේෂයි. හොඳ වෙන්නත් කර්ණ මේ සූත්‍රයේ අවසර නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස කරණීය මස්ත කුසලේන යන්තං සන්තම් ප්‍රදං අභිසමෙච්ච රක්ඛෝ සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුෂ්ස කෝච සුභරෝචි අප්පකිච්ඡෝ ච සල්ලාවක මුත්‍ති ගන්තං නිපකෝච අප්ප ගප්පෝ කුලේසු අනනුදිද්ධෝ නච පුද්ධං සමාචරේ විඤ්ඤෝ කරේ උපවදේයං සුඛිනෝ වා සේනෝ භවන්තු සුඛිතස්සායේ තේති පානභූතස්සි සාවාහාවර අනවශේෂා දීගාවා යේ මහන්තාවා මච්චිම කස්ස කාර්පචෝදා දිට්ඨාවා ඒව අතිග්ඝා ඒක දූරේ වසංඛ්‍යල භූතාවා සම්භවේ සීවා සත්තේ රත්තා භවන්තු සුඛිතස්සා නකරෝ පරං සුප්පේ ඥාති මඤ්ඤේත කත්තචිනං කංචී ධාරෝසනා පතිතම ආඤ්ඤමඤ්ඤසදුක්ඛමිච්ඡය මාතායතානියම් ආයුසා ඒක පුත්ත මනුරක්ඛේවං පිතං භූතේසු මාන සම්භාවේය මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවේය උද්ධං අදෝචති අන්ත සම්භාදං ආවේරං තිත්තං චරං සින්නෝ වාසයාන මායාවතං විගත මිද්ධු ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මකීතං ඉදමාහෝ දිත්තේය අනුපදම්ම සීලවා කර්ෂණේන සම්පන්න කාමේසු විනේය වේදං සනිජාතු ගප්පසේ පුනරේ කීටී ඒතේන සච්චවන් සොට්ටිකේ හෝතු සබ්බදා ඒතේන සච්චවන් සොට්ටිකේ හෝතු සබ්බදා ඒතේන සච්චවන් සොට්ටිකේ හෝතු සබ්බදා සෑම සියලු දෙනාට